අපි කිව්වොත් එම අපේ රට ලාදුරු තුරන් කරපු රටක්. අපේ රට ටියුබර්කියුලොසිස් මේ ෂේ රෝගේ තුරන් කරපු රටක්. අපේ රට පෝලියෝ තුරන් කරපු රටක්. කොහොම ගත්තම ඕනනම් අපිට දැන් කියන්න පුළුවන් ඉස්සරහට කාට හරි කෙනෙක්ට අපි ඕන සිනමාවක් ලංකාවේ තුරන් කරපු රටක් බවට පත් වෙන්න පුළුවන්. ඒකෝද එහෙම රටවල් තියෙනවා. මම හිතන්නේ ලාංකේය සිනමාවේ අපි බොහෝ දෙනා ඒකරාශී විය යුත්තේ මේ කියන ශ්‍රී ලාංකේය සිනමාව ආරක්ෂා කර ගැනීම. මොකද අපි බොහෝ දෙනෙක් මම දකිනවා අපි උනන්දු වෙන්නේ අතන වෙන මොකටවත් නෙමෙයි. අපි උනන්දු වෙන්නේ හොලිවුඩ් චිත්‍රපට ලංකාවට ගෙනල්ලා පෙන්වීම සඳහා මහන්සි වෙනවා. ඇත්තටම ලංකාවේ ටිකට් එක මිල හරි ගණන්. ඒ ටිකට් එක මිල ගණන් නිසා චිත්‍රපටය නරඹන්න උවමනාව තිබුණත් ඒ පිරිසට ගෙදර එන්නන ටෙලි නාට්‍යයක් බලලා සැනසීලා ඉන්නවා. අපේ සිනමා ශාලාවට යන්නේ නැති. මේක මම කතා කරන්නේ චිත්‍රපටි කරමින් මට ජීවත් වෙන්න නෙමෙයි. මේ අනාගත પરම්පරාවක් ඉන්නවා චිත්‍රපටි හදමින් තමන්ගේ සිනමා කෘතියක් පෙන්න ගන්න බලාගෙන ඒ අය සඳහා සමහර ලංකාවේ channels තියෙනවා. ඒ channels වල ගියාම මාකටිං අය කියනවා අපි මේ විකුණන දෙයක් නේ හදන්න ඕනේ කියලා. මගේ මාකටිං කියන්නේ ඒක නෙමෙයි. අපි ලංකාව විශේෂයෙන්ම විශ්වාස කරේ නැහැ ලාංකීය පුරවැසිය සම්බන්ධයෙන්. ඇත්ත වශයෙන්ම කියනවා නම් 1999 දී 2006 වෙනි ලංකාවේ ටෙලිවිෂන් රාජ්‍යවාදී ටෙලිවිෂන් දෙකට තිබිච්ච බලපත්‍ර හොසි කරනවා. දැන් අද සම්ද මම බලන් හිටියම ඔයයි මයි දෙන්න මේ මතනත දීලා ලබන සිකුරාදායි බලවට තාම අත් දෙක ගලවගෙන නැහැ. තාම ඉන්න අත් දෙක අල්ලගෙන. හරි? තමයි වැඩි. එතනින් අපිත් ඒක තමයි මාර වැඩි කියලා මාරු කරගත්තා. දැන් අපි ඉන්නේ ඉන්දියාවටත් වඩා අවුල් කරගත්ත තැන. ෆිල්ම් කියන්නේ ක්‍රමක්‍රමයෙන් පරිණත වෙන අධ්‍යක්ෂවරුන්ගේ ආත්ම කතනය, ආත්ම ප්‍රකාශන අධ්‍යක්ෂවරුන්ගේ අධ්‍යක්ෂවරියන්ගේ. හැබැයි ටෙලිවිෂන් එක හැම වෙලේම අයිති යූත් එකටනේ. ලෝකයේ දැන් ෆිල්ම්ද ටෙලිවිෂන්ද කියලා කියන්න බෑනේ දැන්. දැන් 100% මේක දැන් ඩිජිටල් මීඩියා එක ආවට පස්සේ තියෙන ස්ක්‍රීන් මීඩියා කියලා. දැන් තියෙන තිර මාධ්‍ය. ලංකාව මෙම හැමදාම දුර්වල තැනින්ම අපෑරලා දාලා මේක මොකද්ද මේ ඉන්න බෑනේ. මොකද රට සංවර්ධනය වෙන රටක් අපි රචනාවල ලියලා තියෙන ඉතින් හරි අපරාධයක් එහෙම. මම කියන්නේ ලෝකයේ සිනමාව කෑන්ටි කුඩ අතර තියලා ඩිජිටල් නොවුනා වගේ. මේක අත්හැරියොත් අපි ඉස්සරහට ගමන් කරන්නේ නැහැ. මලයාලම් සිනමාව කල්පනා කරලා තියෙනවා. හරිද? බොලිවුඩ් එක වගේම කොලිවුඩ් එක වගේම තමන්ගේ සිනමා එකක් ලෝකයේ වෙළඳපළක්. අපි කියමුකෝ අපි දැන් කියනවා කියලා ලංකාවේ සිනමාව එපා. ලංකාවේ සිනමා කරුවොත් එපා. මේවා ඔක්කොම වැඩක් නැහැ. අපි නවත්තමු කියන. අපි මේ නවත්තන්න හදන්නේ. අනාගත සිනමා පරම්පරාවක් බිහිවෙන්න අවස්ථාවක් නැති වෙන්නේ. මොකද ලංකාවේ චිත්‍රපටි හදන්න පිටරටින් සල්ලි දාන කවුරුත් එන්නේ නැහැ. විශේෂයෙන්ම මම හිතන්නේ තරුණයින් සතුව ලොකු වගකීමක් තියෙනවා. මම හිතනවා මෑත ආසන්නයේත් එම කැපකිරීමක් තරුණයන් කරා. මෙතන අනාගත තරුණයන්ට ඒ කැපකිරීම කරන්න වෙයි. මොකද රටක් අයිති ඇත්තටම තරුණයන්. අයිබෝන් සුබ දවසක්. අදත් සුපුරුදු විදිහට මචං වැඩසටහන අපි ආරම්භ කරන්න සූදානම් වන්නේ අපේ පුරුදු තැන චැතම් ස්ට්‍රීට් එක ක්ලොක් ටවර් එකට. ඉතින් අද දවසේ මචං වැඩසටහනේ අපි අපේ ආරාධිත නැත්නම් අපේ හිතවතා නැත්නම් අපේ මචං කියන්නේ ආදරණීය මිත්‍රයාට. අපි අද ආදරණීය මිත්‍රයා දන්න කෙනෙක්, හැමෝම ආදරය කරන කෙනෙක්, සෙනෙස් දිසානායක බණ්ඩාර. අයිබෝන්. අයිබෝන්. සෙනෙස් මම කියන්නේ සුපුරුදු විදිහට ප්‍රශ්න අහන්න කලින් වා ඉස්සලා පටන් ගන්නේ රූපවාහිනී මාධ්‍යද ඉස්සලාම කියන්නේ කලාශ්‍රේෂ්ඨ ඉස්සලා වඩිය තියන රූපවාහිනී මාධ්‍යයටද සිනමාවටද නැත්නම් වෙන මම හිතන්නේ වෘත්තිකෙක් වශයෙන් නම් ටෙලිවිෂන් මාධ්‍යයට තමයි. නමුත් ඒක හම්බෙන් සිද්ධ වුණ එකක් නෙමෙයි. ඉස්කෝලේ කාලේ ඉඳන්ම පාසල් වේදිකාවේ මම ටිකක් වැඩ කරා. ඒතර මම ඇත්තටම මේ ඉස්කෝලේ අපේ නාට්‍ය වැඩපොළක් තිබුණා. ඒ නාට්‍ය වැඩපොළ කරේ මේ ඔයගොල්ලෝ හැමෝම දන්න කිරිහාමි නැත්නම් වික්‍රමසේන විරත්න සර්. දැන් සර් ඉස්කෝලේ ගණිත ගුරුවරයා වෙද්දින් සර්ට උමනාවක් තිබුණා සර් එළියේ නාට්‍යකරුවෙක් නළුවෙක් වශයෙන් ඒ ලබාගත් අත්දැකීම් ටික ඉස්කෝලේ ඇතුලේ බෙදා හදා ගන්න. ඒත් අපිට ජේෂ්ඨ ශිෂ්‍යයෝ හිටියා. ඒ ගොඩේම තමයි අපි 6 වසර 6 ශ්‍රේණිය වගේ ළමයි හිටිය අපි සර් ගාවට ගියේ. එහෙම ගියාම ඒ ගොඩේ බොහෝ දෙනෙක් උත්සාහ කරේ කවදද නළුවෙක් බවට පත් වෙන්න. මම මේක ලේසියිනේ. ඒ කියන්නේ තමන්ගේ ජීවිතේ කිසියම් විදිහක ටෙන්ෂන් එකක් ලබා ගන්න, කීර්තියක් ලබා ගන්න, දවසක ඕන සම්මානයකුත් ලබා ගන්න ටිකක් ලේසි මාර්ගයක කියලා. ඒ වික්‍රම සර්ත් එක්ක වැඩ කරද්දි මම සර්ගෙන් මම දැක්කපු දේ තමයි ඒ අය රංගපාද්දී මේ වේදිකාව ඉස්සරහා එයින් පිටිපස්සේ තියෙනවා විශාල කර්තව්‍යයක්. මම ඒකට ක්‍රියා කරා. මොකද වේදිකා කල්පනාකරණය තමයි මගේ වැඩි අවධානයකට යොමු වුණේ. මම හිතන්නේ ඒකම තමයි මට පසුකාලීනව පිටපත් ලියන්නයි වේදිකා නාට්‍ය අධ්‍යක්ෂණය කරන්නයි ඒ අස්සෙම මොන හරි පාසල් වේදිකාවේ හොඳම නාට්‍ය හොඳම රචනය සම්මාන ලබන්නයි වගේ නළුවන්ට හොඳම නළුවා හොඳම නිලිය ලැබෙන්නයි හේතු වෙන්න ඇත්තේ. ඒකම ඉස්සරහට ගිය ගමනක් තමයි. මොකද අපි ඉස්කෝලේ තරම මේ අවුරුදු 60 පිරුණාම සෝන එකක් සමරු කලාපයක් කරා. ඒ සමරු කලාපේ අපි ඉස්කෝලේ ටිකක් දීප්තිමත් ඉස්කෝලයක් නිසා කොළඹ දිස්ත්‍රික්කයේ තියෙන කොළඹ නාලන්ද විද්‍යාලයෙන් බිහි වෙලා තිබෙන හැම ජාතික මිනිස්සු. ඒ කියන්නේ එහෙන් බැලුවොත් බිහි නොවී තිබුණේ සිනමාකරුවෙක් විතරයි. අන්නේ සිනමාකරුවා වීමේ
අඩුපාඩු පුරප්පාඩු මම පුරවනද කියන අදහසින් සිනමාකරුවෙක් වෙන්න හදපු යන ගමනක කිසියම් විදියක මම හිතන්නේ නික්මන් තොටක් විදිහට තමයි මම ටෙලිවිෂන් එකට ආවේ. ඒ කියන්නේ ජාතික රූප වාහිනියට සම්බන්ධ වුණේ. සෙනෂ මම ওই ප්‍රශ්නේ ඇහුවේ දැන් ඔයා ගැන මම කැමති නෑ අඳුරලා දෙන්න. මොකද එහෙම අඳුරලා දෙන්න ඕන කෙනෙක් නෙවෙයි. දන්න කියන හැමෝම දන්නවා. ඒතර දැන් මම රූපායන ශ්‍රේෂ්ඨ සිනමා ස්ටේෂන් නැත්නම් වෙනත් කොහෙන්ද ආවේ කියලා ඇහුවේ. මට මේ ශ්‍රේෂ්ඨ කීපීම සම්බන්ධ ප්‍රශ්න කීපයක් තියෙනවා. හැබැයි මම ආසයි පටන් ගන්න. මොකද සෙනෙස් දිසානායක බණ්ඩාරාද මේකට එන්නේ කිව්වම මට ගොඩක් කටියද මේ ෆිල්ම් සිනමාව ගැන පොඩ්ඩක් මේ ගැන අපි කතා කරමු යද්දී කියන්නේ. ඇත්තට මම මෙහෙම පටන් ගන්න. ප්‍රශ්නේ මම හිතන්නේ මැදින් මම පටන් ගන්න කතන්දර යන්න. දැන් ලංකාවේ සිනමාව ගැන විවිධ අය කතා කරනවා. සිංහල සිනමාව කියනවා. සමහර අය කියනවා ශ්‍රී ලාංකේය සිනමාව කියනවා. ඒ ගාම කියනවා සිනමා කර්මාන්තයක් අපේ දැන් සමහර අය කියනවා අපේ සිනමා කර්මාන්තයක් නැහැ. අපේ ශ්‍රේෂ්ඨයක් තියෙන අපේ කර්මාන්තයක් නැහැ කියලා. ඇත්තටම ලංකාවේ සිනමාව කියන්නේ මොකක්ද? මෙමය. මම සිනමාව කියන එක මම ඉගෙන ගන්න පරිශ්‍රණය කරන විෂය නිසා මම ඒකට පොඩි ප්‍රවේශයක් ගන්නම් මේ ඒ න්‍යාය සිද්ධාන්ත සංකල්ප ඇතුලේ. ඒක බලන්න අවස්ථාව දෙන්න. දැන් ඇත්තටම සිනමාව කියන්නේ ලෝකේ 1995 බිහි වෙලා මේ වෙනකොට අවුරුදු 130කට ගමනක් ආපු විශාල දැවැන්ත කර්මාන්තයක්. එතකොට ලංකාවෙත් අපි ගත්තොත් එම ඇත්තටම 1925 නේ අපි රාජකීය වික්‍රමයේ ප්‍රදර්ශනය කරලා තියෙන්නේ. එදා ඉඳලා ගත්තොත් ඕනනම් අපේ රටේ ලබන අවුරුද්දේ ශ්‍රී ලාංකේය සිනමාවේ කියන්නේ ශත සංවත්සරේ නැත්තම් සෙන්චරිය ඇනිවර්සරි එක සෙලිබ්‍රේට් කරන්න පුළුවන්. ඒකට කැමති අය ආසයි ඉන්නවනම්. හරි. එතකොට සිනමාව කියන එක ගත්තම ලෝකයේ අනික් කලාවන් වගේම තවත් කලාවක්. හැබැයි ඒක කිසියම් විදියක තාක්ෂණික පදනමක ක්‍රියාත්මක වන. මේ තාක්ෂණික පදනම තුළ ක්‍රියාත්මක වීම නිසා මේකට අධිකතර ආයෝජනයක් අවශ්‍ය වෙනවා. ඒ වගේම ඒ ආයෝජනය නිසා මේකට විශාල ප්‍රේක්ෂාගාරයක් අවශ්‍ය වෙනවා. ඒ චිත්‍රපටයේ ආයෝජනය නැවත return of investment නැත්නම් ඒ ආයෝජනයේ නැවත ලබා ගන්න. ඒ කෙසේ වෙතත් සිනමාව ගත්තොත් අපි රටක් විදිහට ගත්තොත් බහ ප්‍රශ්නේ ඇතුලෙන් මම අහුවොත් මේක ශ්‍රී ලාංකීයද සිංහලද ආදි වශයෙන් ගත්තොත් ඕනම රටක සිනමාව මූලික වශයෙන් කාරණා දෙකක් නියෝජනය කරනවා. එකක් තමයි ජාතික සිනමාව, නැෂනල් සිනමා කියලා අපි කියනවා. ඒ කියන්නේ විශාල ලෝක සිතියමේ ශ්‍රී ලාංකේය සිනමාව කියලා පොඩි තැනක අපි ඩොට් එකක් සඳහන් කරනවා. එහෙම ගත්තොත් එම ඉරානීය සිනමාව, ජපාන සිනමාව, චීන සිනමාව, නයිජීරියානු සිනමාව ආදී වශයෙන් අපි ප්‍රංශ ජර්මන් අපි ඒකල් රුසියන් සිනමාව හොලිවුඩ් එක බ්‍රිටිෂ් සිනමා එක අපි ඒව නැෂනල් සිනමාස්. අනිත් පැත්තෙන් තමයි අපි කතා කරන්නේ දේශීය සිනමාව. ඒ කියන්නේ ලෝකල් සිනමා එක. ලෝකල් සිනමා එක කියන්නේ ශ්‍රී ලංකාවේ අනිකුත් කර්මාන්ත වගේම සිනමා කර්මාන්තයක් පවතිනවා. මේ සිනමා කර්මාන්තය කියන කාරණය තුල සිනමා කර්මාන්තයේ නියැලෙන වෘත්තිකයෝ ඉන්නවා. ඒ වගේ මේ වෘත්තිකයත් එක්ක බැඳිච්ච වෘත්තීය සංවිධාන තියෙනවා, නිෂ්පාදකවරු ඉන්නවා, ආයෝජකයෝ ඉන්නවා, සිනමා ශාලා තිබෙනවා, සිනමා ශාලා එක්ක බැඳිච්ච ඒ තවත් පාර්ශවකරුවන් ඉන්නවා, සිනමා ප්‍රදර්ශනයේ හා බෙදෙන පාර්ශවකරුවන් ඉන්නවා, සිනමා ප්‍රේක්ෂාගාරයක් ඉන්නවා. අනිත් පැත්තෙන් ගත්තම ඒ සිනමාව සම්බන්ධයෙන් අධ්‍යයනය කරන, පරිශීලනය කරන පිරිස් බිහි වෙනවා. එතකොට සිනමාව කියන්නේ එක්තරා විදිහක් ගත්තොත් අපේ රටක තියෙන අපි අර කොඩි අරන් යනවා වගේ වැඩක්. ඒ කියන්නේ අපි කියමු ශ්‍රී ලංකන් ක්‍රිකට් ටීම් එක, නැත්නම් අපි කියමු අපි ඇත්ලටික්ස් වින් කරන චැම්පියන් කෙනෙක්, තවත් අපි කියමු විනර් කෙනෙක්, ඒ කියන්නේ ආටිස්ට් කෙනෙක් වගේ තමයි ෆිල්ම් ඩිරෙක්ටර් කෙනෙක්, ෆිල්ම් එක කෙනෙක්. එතන ෆිල්ම් කියලා කියන්නේ ලෝකයට අපි අපේ කියලා කියන්න ගෙන එක. මොකද ඇත්තම ගත්තොත් එම ඔබ කියන විදිහට ගත්තොත් එම අපිට තියෙන ශ්‍රී ලාංකේය සිනමාවක්. ශ්‍රී ලාංකේය සිනමාව තුළ සිංහල භාෂීය සිනමාවක් තියෙන්න පුළුවන්, දමිළ භාෂීය සිනමාවක් තියෙන්න පුළුවන්, වඩා ඉංග්‍රීසි භාෂීය සිනමාවක් තියෙන්න පුළුවන්. ඒ අරනකොට තවත් අපේ ලංකාවේ තව වෙනත් භාෂා කතා කරන සහෝදර ජාතිකින් ඉන්න උන්ට සිනමාවන් නිර්මාණය කරගන්න පුළුවන්. මම දන්නවා චීන ජාතිකින් ඉන්න, මැලේ ජාතිකින් ඉන්න ආදී වශයෙන්. ඒ වගේම තමයි අනිත් පැත්තෙන් ඕනනම් තවමත් ලෝකයේ නිහඬ සිනමාව සඳහා අවස්ථාවක් තිබෙනවා. ඒක භාෂාවක් නැහැ. ඒ කෙසේ වෙතත් වැදගත් වෙන්නේ අපි ශ්‍රී ලාංකේය සිනමාවක් වශයෙන් ලෝකයට අපේ අවධානය ලබා ගැනීමේ තියෙන අවධාරණය තමයි වැදගත් වෙන්නේ. හැබැයි දැන් අපේ රටේ දැන් සිනමාව ගැන කතා කරද්දී හැම වෙලේම ජනප්‍රිය මාතෘකාවක් බවට පත් වෙන කාරණා තමයි කෙනෙක් ඕන කෙනෙක් කියන්න පුළුවන්. අපි කියන කාරණේ මේ අපේ සිනමා ඉස්සර හොඳට තිබ්බා. විශේෂයෙන්ම 70 දශකයේ 80 දශකයේ මේ අපේ හොඳට සිනමා චිත්‍රපටි හෝල් පිරෙන මිනිස්සු හිටියා. දැන් අපේ මේ කර්මාන්තයේ සිනමාවට මොකද්ද මේ වෙලා තියෙන්නේ? ඒ දැන් ඔබගේ මේ ප්‍රශ්නේ අහුවොත් ඔබට මොකද්ද කියන්නේ? මේමයි. වාසනාවට අවාසනාවට වන්න මාව නැවතත් ශ්‍රී ලංකා සිනමා අධ්‍යක්ෂ සංසදයේ ලේකම් තනතුරට මේ ඡන්දයෙන් පත් වෙනවා. නිතරගෙන් පත් වෙනවා. එතකොට මට මෙතනදී සෙනේෂ් වශයෙන් තනියෙන් වගේම ශ්‍රී ලංකා සිනමා අධ්‍යක්ෂ සංසදයේ ලේකම්වරයාගේ ධුරයත් නියෝජනය කරන්න වෙනවා. මොකද අපි තමයි 100 ගානක් ලංකාවේ අපිත් එක්ක බැඳිලා ඉන්න සමාජිකත්වය නියෝජනය කරන්නේ. සායකත් එක්ක බැඳිච්ච අනික් පරිවාරීය ක්ෂේත්‍රات නියෝජනය කරන්නේ. ඒ නිසා ඔබ අහපු ප්‍රශ්නයට මම දෙන පිළිතුර නම් මෙන්න මේකයි. ශ්‍රී ලාංකේය සිනමාව කවදාකවත් කඩාගෙන වැටෙන්න අවස්ථාවක් නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ අපිට එහෙම සිනමාවක් තිබුණා. අපිට ස්වර්ණ යුගයක් ගැන කතා කරනවා. වෙනත් විනෝදායන මාධ්‍ය නොතිබෙන අතරේම කිසියම් ආකාරයක අපි කිව්වොත් එහෙම ප්‍රමිතිගත ස්වභාවයකින්
විශේෂම ජාතික චිත්‍රපට සංස්ථාව ආරම්භ කරන තැන ඉඳලා ගොඩනංවන ස්වර්ණමය යුගය. ඊට කලින් ඒ සඳහා ප්‍රවේශය ගත්තා වූ 50 දශකයේ 60 දශකයේ මේ අනාගතවාදී සිනමාකරුවෝ සහ ඒ සිනමාකරණ නිරුක්ති වෙච්ච අය ඒ සඳහා විශාල පදනමක් ගොඩනගලා තිබුණා. ඒක වර්තමානයේ තිබුණා. වර්තමානයේ කාරණය තමයි අපි ඇත්තටම අප සතුව ඒ දවස්වල තිබුණා ලෝයල් ඔඩියන්ස් එකක්. අපි කියන්නේ බොහොම හිතයිෂී බැඳිච්ච සිනමා ප්‍රේක්ෂාගාරයක් තිබුණා. වර්තමානයේ සිනමා ප්‍රේක්ෂාගාරය අපේ අතින් යම් දුරකට බිඳලා ගිහිලා තියෙනවා. ඒ බිඳී යාමට හේතුව තනිකරම සිනමා ප්‍රේක්ෂාගාරයට දොස් කියන්න බෑ ශාන්ක. තව ප්‍රශ්නයක් තියෙනවා. ඒ එසේම වෙද්දී අපේ සිනමා ශාලා ඒ වගේම සිනමා කෘති නිර්මාණය කරපු අයත් මේවට එක්තරා විදිහට වග කියන්න ඕන. ඇත්තටම ගත්තොත් එම මම මේ සම්බන්ධයෙන් පොඩ පුනන්දු වෙන නිසා කොහොමද රටක සිනමාව මේ අලුතෙන් තියෙන නව සමාජ මාධ්‍ය නව මාධ්‍ය තත්ත්වයන් තුළ කොහොමද රැකෙන්නේ සුරැකෙන්නේ කියලා කල්පනා කරොත් ඒ කියන්නේ මම ඉගෙන ගන්න නිසා කියවන කරන නිසා මට දැනෙන දේ තමයි ඒ බොහෝ රටවල් වල ඇත්තටම සමාජ මාධ්‍ය කියන්නේ සිනමාව සම්බන්ධයෙන් කිසියම් විදිහක දැනුම අවුලවන ස්වභාවයක් තියෙනවා. නමුත් මම දකින්නේ අපේ සමාජ මාධ්‍ය තුල තියෙන්නේ ඒ දැනුම අවුලවන ස්වභාවයට වඩා කිසියම් ආකාරයක එහෙම නොකරනවා නෙමෙයි කිසියම් විදිහින් අපේ සිනමාවට වඩා ලෝක සිනමාව වඩා හොඳයි අගය කරන ස්වභාවයේ ප්‍රවණතාවයක්. ඒ ප්‍රවණතාවය ඒක කිසියම් ආකාරයෙන් අපි ගත්තොත් එimhe සමහර තැන්වල ඒ කෘතියත් එක්ක එහෙම නැත්නම් ඒ පුද්ගලයාත් එක්ක බැඳෙන්නේ ගැටෙන්නේ සමහර වෙලාවට වගේ බැඳෙන්නේ පෞද්ගලික තියෙන සම්බන්ධතාව උඩ සමහරට ගැටෙන්නේ පෞද්ගලික සම්බන්ධතාව උඩ. ඒ බිඳ වැටුණු සම්බන්ධතාව උඩ හෝ පවතින සම්බන්ධතාව උඩ. මේට වඩා මම හිතන්නේ විය යුත්තේ ලංකාවේ සිනමාව කෙසේ විය යුතුද යන්න. ශ්‍රී ලංකාවේ සිනමාව කෙසේ විය යුතුද යන්න ගොඩනැගෙන කතිකාවක්. ඒ සමාජ මාධ්‍ය තුල ගොඩනැගීම. අනිත් පැත්තෙන් තමයි ලෝකයේ තියෙන රොටන් ටොමාටෝ සහ සවත් තියෙනවා. සිනමාව සම්බන්ධ ශ්‍රේණිගත කිරීමේ ඒ වගේම සිනමාව සම්බන්ධයෙන් තමන්ගේ ප්‍රතිචාර දැක්වීමේ වෙනත් ප්ලැට්ෆෝම්ස්. මේ මෙකී ප්ලැට්ෆෝම්ස් ස්වභාවයක් අපේ රටේ හොයාගන්න නැති ප්‍රශ්නයක් තියෙනවා. ඒකේ තව එකක් අපි ගත්තොත් එම දැන් ශ්‍රී ලාංකේය සිනමාව අපි ඉදිරියට ගමන් කරවන්න අවශ්‍යයි නම් මම හිතන්නේ නෑ ඒක පුළුවන් වෙයි කියලා අපිට කලින් හිටපු පරම්පරාවට ගහලා අපිට ඒ අවකාශය හදාගන්න. හැබැයි දැන් අපි කතා කරොත් අපේ සිනමාව අපිට මේ තාක්ෂණික ප්‍රශ්න එතකොට සමාජ මාධ්‍ය මේ ලෝකේ නවීන ක්‍රමත් එක්ක අපිට අභියෝගයක් තියෙනවා කියලා කෙනෙක්ට කියනවා. හැබැයි අනිත් පැත්තෙන් අපි දකිනවා ඉතියෝපියානු චිත්‍රපටිකරුවන් වෙන්න පුළුවන්, ඉන්දියාවේ චිත්‍රපටිකරුවන් වෙන්න පුළුවන්, කොරියාවේ වෙන්න පුළුවන් මොහොන් නෙට්ෆ්ලික්ස් වගේ තැන්වල අවස්ථාවන් හදාගෙන තියෙන. ඒ කියන්නේ සිනමා ශාලාවට ගියේ නැතත් අර වේදිකාවක් හදාගෙන තියෙන නෙට්ෆ්ලික්ස් වගේ තැන්වල නැත්නම් සමාජ මාධ්‍ය YouTube එකේ අපිට ඒ වගේ අවස්ථා ඉතරකට නිර්මාණය කරන්න බැයිද? මාව කොනිදි ගත්තොත් ප්‍රශ්නයක් ඇහුවේ. අපි ගත්තොත් එම මලයාලම් සිනමාවනේ අපි ලේසියෙන්ම කියන්නේ. මොකද මම දකිනවා මලයාලම් සිනමාවට දැඩි ලෙස ප්‍රේම කරන තරුණ පරම්පරාවක් ඉන්නවා. ඒ තරුණ පරම්පරාවට මම කැමතියි. මොකද ඇත්තටම ඔවුන් මේ චිත්‍රපටි සම්බන්ධයෙන් ඔවුන් දක්වන දැක්ම ඒ චිත්‍රපටි සම්බන්ධයෙන් ඔවුන්ටයි එහෙම ආශක්තභාවයක් ඇති වෙන්නේ කියන සමහර කාරණා කියවද්දි සමහරලාට සිනමා ක්ෂේත්‍රයෙන් අපිට සිනමාව ගැන කියවන කරන අපිට කිසියම් විදියක අලුත් මේ ඉන්පුට්ස් ලැබෙනවා ඒගොල්ලන්ගෙන් දේවල් ගැන හිතන්න. ඒ වගේම තමයි කොරියානු සිනමාව ගැන කතා කරා. කොරියානු සිනමාව කියන්නේ අපේ තරම් සීමිත ප්‍රේක්ෂාගාරයක නොපවතින ඉතාම ඉහළ තාක්ෂණයක් සතු ඉතාම ඉහළ ප්‍රමිතිගත උපකරණ සහිත ඉතාම ඉහළ සම්මතයන් මත කටයුතු කරන සිනමා කර්මාන්තයක්. හරිද? ඒ කියන්නේ ඔබත් විදේශගත වෙලා ඇති කොරියාවේ මම ඇත්තටම මගේ අධ්‍යයනය සඳහා මම ගිහිල්ලා හිටියා. විශේෂයෙන්ම දකුණු කොරියාව. දකුණු කොරියාවේ සිනමා කර්මාන්තය කියන්නේ හෙට දවසේ අලුත් තාක්ෂණික අත්හදා බැලීම් වලට යන ඒ අත්හදා බැලීම් තුනම කොරියානුභාවය පවත්වා ගන්නා කොරියානු ස්වලක්ෂණ පවත්වා ගන්නා හැබැයි නව්‍යතාවයට මුල් තැන දෙන සිනමාවක් තියෙනවා. ඔබ ඉතියෝපියාව ගැන ඇහුවා. ඉතියෝපියාව ගැන කියන්න ගියාම ලංකාව ගැනත් කියන්න වෙනවා. දැන් අපි එක එක කාලවල අපි කියලා තියෙනවා දැන් අපි කිව්වොත් එම අපේ රට ලාදුරු තුරන් කරපු රටක්. අපේ රට ටියුබර්කියුලොසිස් මේ ෂේ රෝගේ තුරන් කරපු රටක්. අපේ රට පෝලියෝ තුරන් කරපු රටක්. කොහොම ගත්තම ඕනනම් අපිට දැන් කියන්න පුළුවන් ඉස්සරහට කාට හරි කෙනෙක්ට අපි වල සිනමාවත් ලංකාවේ තුරන් කරපු රටක් බවට පත් වෙන්න පුළුවන්. මොකද එහෙම රටවල් තියෙනවා. සත්තකයි මාලදීවේට සිනමාවක් නැහැ. ඒගොල්ලෝ යැපෙන්නේ ඉන්දියානු සිනමාවමයි. මොකද මාලදීවෙන් කෙනාට දැනෙන මාලදීවෙන් ජීවිතය ඇත්තටම ඉන්දියානු සිනමාවේ නැහැ. හරි? මේ උදාහරණයක් විතරක් ගෙනාවි. ඔගේ ලෝකයේ තියෙන සිනමාවක් නැති රටවල්.
සිනමාවක් නැතිලට වල කියලා මතක් කරනවා. මට මතක් වෙනවා 1976 ලංකාවේ තියෙනවානේ මේ non aligned movement එක ලොවෙන් සමුළුව තියෙනකොට Washington Post පුවත්පතේ අලවා ආටිකල් එකකේ හෙඩින් එක තමයි then it was Sri Lanka. Sri Lanka is a country which has no television. ඒතර අපිට ටෙලිවිෂන් ඇවිල්ලා නැහැ. ඒ වගේ අනාගතයේදී කවුරු ලියාවි Sri Lanka is a country which has no film කියලා. දැන් මම ඉන්න ඉතියෝපියාවට. ඉතියෝපියාවේ ඉන්න සිනමාව සම්බන්ධයෙන් වග කියන පිරිස්. මම දන්නේ නැහැ හිටිනවද චිත්‍රපට සංස්ථාවක් නැත්නම් චිත්‍රපට මේ නියාමන කොමිසමක් මොකක් හරි. ඒගොල්ලෝ කෙලින්ම සම්බන්ධ වුණා යුනෙස්කෝ එකත් එක්ක. ඍජුව සම්බන්ධ වුණා. ඍජුව සම්බන්ධලා කීප එක තමයි ඉතියෝපියාව ගැන අපි අහලා තිබි ඉඩියමින් රට කියලානේ. හරි. ඉඩියමින්ගේ රටේ ඉඳලා දැන් ඉන්න ඉඩියමින් නැති රට දක්වා මේක දියුණු වෙද්දී හරිද වර්ධනය වෙද්දී ඒගොල්ලෝ හිතාගත්තා ඉතියෝපියාව සතුව තමන්ට අනන්‍ය සිනමා කර්මාන්තයක් වෙන සිනමා කලාවක් තිබිය යුතුයි කියලා. ඒගොල්ලෝ ඉස්සෙල්ලාම ආමන්ත්‍රණය කරේ යුනෙස්කෝ එකට. යුනෙස්කෝ එක ඇවිල්ලා මේ වෙලාවේ ඉතියෝපියන් සිනමා එක ගොඩනගන්න බැකින් එක දෙන්නේ යුනෙස්කෝ එක. ඔබ කොරියාවත් ඉන්දියාවත් ඉතියෝපියාවකට දාපුවා තවත් රටවල් ගහම තවත් කියන්න. නෑ මම දැන් ඒ ප්‍රශ්නෙත් එක්ක තව අහන්න ඕන කාරණා කියනවා දැන් මේ දැන් අර මේ චිත්‍රපට සංස්ථාව ගැනත් කිව්වා. කියන්නේ අපේ රටේ චිත්‍රපට ශ්‍රේෂ්ඨ කර්මාන්තයක් විදිහට පුණ්‍යම් විදිහකට නගා සිටවන්න චිත්‍රපට සංස්ථාව ගොඩනගෙන එක 70 දශකයේ. ඊට පස්සේ මට මගේ මතකයේ තියෙනවා මට මාධ්‍ය උත්සවයට සහභාගී වුණා මේ 2015 16 වගේ චිත්‍රපට සංස්ථාවේ තරංගන ශාලාවේ තිබ්බා අපි රීල් මේකේ ඉවත් වෙනවා අපි ඩිජිටල් වෙනවා කියලා අර මේවා උඩ අත තියලා අධ්‍යක්ෂකරු උත්සවයකුත් තියලා අපි ඊළඟ අවුරුද්දේ ඉතින් ඩිජිටල් වලට යනවා කියලා කිව්වා. හැබැයි අපි තාම මෙතනට ගිහලා නැහැ. මේ ළඟදී ඔබ අශෝක හන්දගම ඇතුළු මේ සිනමා වේදීන් පිරිසකට කමිටුවකින් වාර්තා ජනාධිපතිවරයාටත් බාර දුන්නා. මෙහෙම එක එක අවස්ථාවල යෝජනා එනවා, කමිටුපත් කරනවා, එතකොට තවත් මේ ආයතන හදනවා. ඒත් අපේ කර්මාන්ත අපිට අර පේන විදියට දෙකක් නැත්තේ අය. එක තමයි පළවෙනි දේ මම හිතනවා ඒ වගේ කමිටු රාශියක මම කටයුතු කරලා මේ මගේ පොඩි වයස. ඒතර මට වඩා ජ්‍යෙෂ්ඨ අධ්‍යක්ෂකවරු ඒ වගේ කමිටු අටෝරේ ආසියක ඉඳලා ඇති. එතකොට දැන් ඔව් අශෝක අයියා, ජයන්ත අයියා එම අපි හිටපු ඒවා තියෙනවා. දැන් කාරණාව තියෙන්නේ මේ කමිටු මොනවා කියන අලුත් එකක් හැදුවා. හිතගෙන මේ ටික අපි ඔක්කොම අයින් කරලා අලුත් කමිටුවක් හදනවා කියලා. ආයි හදන්න දෙයක් නැහැ. අර රෝදේ රවුමට හදලා තියෙන නිසා ඒ කලින් කමිටු වලින් හදගෙන ආපු දේවල් යාවත් කාලෙට කරන්න තමයි තියෙන්නේ. එතකොට ජාතික චිත්‍රපට සංස්ථාව ඇත්තටම බිහි වෙන්නේ ශ්‍රී ලාංකේය සිනමාවක් හදා ගැනීම උවමනාවට. ඒක තුල අර ජාතික සිනමාව අර මං කියපු දේශීය සිනමාව කියන සංකල්ප මූලික කරගත්තා. මම හිතනවා අපි මේ අලුත් කමිටු වලින් විශේෂයෙන් මේක ජනාධිපතිවරයාට වෙන්න පුළුවන් නැත්නම් විශේෂ බර අමාත්‍යවරයාට වෙන්න පුළුවන් ඒ කාට හෝ දෙන මේ යෝජනා වල තිබිය යුත්තේ අංක 1 දේශීය සිනමාව ආරක්ෂා කර ගැනීම. අර කලින් කියපු ශ්‍රී ලාංකේය සිනමාව. මොකද අපේ සිනමා අධ්‍යයන සංසදයේ ඉන්නවා සිංහල චිත්‍රපටි හදන අය ඉන්නවා සිංහල භාෂාවේ චිත්‍රපටි හදන අය දෙමළ භාෂාවේ චිත්‍රපටි හදන අයත් ඉන්නවා. මම කියන්නේ දෙගොල්ලම නියෝජනය කරන්නේ. එතකොට අපි මුලින්ම හදා ගන්න ඕනේ දේශීය සිනමාවක්. එහෙම නැත්නම් අපිට අපේ නම කියන ජාතික සිනමාව. ජාතික සිනමාව කියන එක කිසිම කෙනෙකුගේ උදව්වක් නැතුව දැනට අපි ගත්තොත් එම මුල් යුගයේ ලෙස්ටර් ජේම්ස් පීරිස්, ධර්මසේන පතිරාජ, සුගත බාලසේනරත් යාපා ආදී පිරිස ඉඳලා පහුගිය කාලේ ප්‍රසන්න අයියා, අශෝක අයියා, සහෝදර විමුක්ති, අනුරුද්ධ ජයසිංහ, ඒ වගේ පිරිස් ගිහිල්ලා ඇත්තටම මේ වෙනකොට ලෝකයේ ජාතික සිනමාව කියන ලක්ෂණය ලංකාවේ සිනමාවට කිසියම් විදියක මේ අවධානයක් අරන් තියෙනවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ අපිට දේශීය සිනමාවක් තියනවාද කියන එක. මොකද දේශීය සිනමාවට ගැහුවොත් අපිට ජාතික සිනමාවක් තියාගන්න අමාරුයි. එතකොට මේ හැම හදන කෙටුම්පතක්ම මේ හැම යෝජනාවලියක්ම ඉල්ලවිය යුත්තේ විශේෂයෙන්ම දේශීය සිනමාව වෙන්නේ. දැන් අපි ගත්තොත් එම අලගොවියන්ට ප්‍රශ්නයක් ආවම අලගොවියෝ ඒකට සටන් කරලා මිසක බීලෝණු ගොවියොත් එකතු ඉල්ලු ගොවියන් සටන් කරන්නේ නැහැ නේ. අපි ගත්තොත් මේ ත්‍රිවිල් එළවන සහෝදරයෝ ඒකට ප්‍රශ්නයක් ආවම ඒගොල්ලොත් කතා කරන මිසක එක කතා කරන්නේ නැහැ නේ මේ බස්හිමියන්ගේ සංගමෙත් එකතු වෙලා. මේ හැමෝම තම තමන්ගේ ජයග්‍රහණයන් වෙනුවෙන් පෙනී හිටිනවා. මම හිතන්නේ ලාංකේය සිනමාවේ අපි බොහෝ දෙන ඒකරාශී විය යුත්තේ මේ කියන ශ්‍රී ලාංකේය සිනමාව ආරක්ෂා කර ගැනීම. මොකද අපි බොහෝ දෙනෙක් මම දකිනවා අපි උනන්දු වෙන්නේ අතන වෙන මොකටවත් නෙමෙයි. අපි උනන්දු වෙන්නේ හොලිවුඩ් චිත්‍රපට ලංකාවට ගෙනල්ලා පෙන්වීම සඳහා මහන්සි වෙනවා. ඉන්දියානු චිත්‍රපට ලංකාවට ගෙනල්ලා පෙන්නගන්නේ කොහොමද කියලා මහන්සි වෙන්නේ. ඒ ඇරුණකොට කවුරුත් උත්සාහ කරන්නේ නැහැ. අපි ශ්‍රී ලාංකේය සිනමාව නැත්නම් ඔබ කියන සිංහල හෝ දෙමළ භාෂීය සිනමාව එහෙම නැත්නම් මේ දේශීය සිනමාව නැත්නම් ජාතික සිනමාව කියන එකට කොහොමද මේ අදහස් දෙන්න ඕනේ කියලා. මම හිතනවා ඇත්තටම ඇයි අපි සෙස්පත්ක් ගහන්නේ පිටරටින් දෙයක් ආනයනය කරනකොට ඒ දේශීය ව්‍යාපාරිකයා දේශීය ආයෝජක රැක ගැනීමට. මම කියන්නේ මෙන්න මේ ට්‍රීට්මන්ට් එක මෙන්න මේ සැලකීම මෙන්න මේ සත්කාරය ශ්‍රී ලාංකේය සිනමාව දෙස අවධානය ලැබිය යුතුයි. මේ සඳහා කාරණා දෙකක් තියෙනවා. අනිත් පැත්තෙන් තමයි එකම සිනමාකරුවෝ කණ්ඩායමක් එලෙසම පවතිමින් මේක තුල ජීවත් වෙනවා කියන එක නෙමෙයි මේ. මොකද අනිවාර්යයෙන්ම සිනමා පරම්පරාවල් ලෝකෙ බිහි වෙනවා.
සිනමා පරම්පරාවල් බිහි වෙන්නේ ඒගොල්ලෝ ඉපදුනේ 40 ගණන් වලද 50 ගණන් වලද 60 ගණන් 70 ගණන් වල නෙමෙයි. ඒවා බිහි වෙන්නේ ප්‍රවණතාවත් එක්ක. මේ සම්බන්ධයෙන් අපිට තියෙනවා ලෝකේ සුසමාදර්ශ කියවීමක්. මේ පැරඩිග්මැටික් රීඩින් එකක් තියෙනවා. ඒ පැරඩයිම්ස් තමයි හැදෙන්නේ. අපි ගත්තොත් එම ලෙස්ටර් ජේම්ස් පීරිස් උන්නා. ලෙස්ටර් ජේම්ස් පීරිස්ගේ සුසමාදර්ශය ආචාර්ය ධර්මසිරි පතිරාජයන් අතින් කැඩුනා. ආචාර්ය ධර්මසේනගේ සුසමාදර්ශය ප්‍රසන්න විතානගේ සහ අශෝක හදගම අතින් කැඩුනා. මේක මගේ ස්ටඩි එක නෙමෙයි. මේ අර සුනිල් මේ නිරුදුම සුනිල් සෙනගේ PhD ස්ටඩි එක. හරි? ඔහුට ගෞරවය දෙන්න මම මේ කතා කරන්නේ. එතකොට දැන් එතනින් එහාට කවුද කඩන්නේ? එහෙම කඩන්න පුළුවන් පිරිසක් ඇවිල්ලා තියෙනවා. ඒගොල්ලෝ ඒ ලක්ෂණ ස්වල්ප වශයෙන් පෙන්වනවා. ඇත්තම කියනවා මෙහෙමයි. දැන් මම ඒකේ තනතුරක් දරනවා, මම සිනමාව ගැන කියවනවා, කරනවා, සිනමාව ගැන මේ කතා කරනවා. හැබැයි සමහරට මගෙන් පස්සේ පරම්පරාවක් හැදෙද මාවත් ඉක්මවන්න පුළුවන්. ඒක මම හරි ගෞරවයෙන් ඒගොල්ලන්ට කියන්නේ. ඇත්ත වශයෙන්ම මාව ඉක්මවන්න පුළුවන් පරම්පරාවක් සමහරට මම නොහිතන දේවල් සිනමාව තුළ කරන පරම්පරාවක් හැදෙනවා. මම එකම දේ තමයි මේගොල්ලෝ කොහොමද ප්‍රවණතාවක් වශයෙන් ඉදිරියට ගමන් කරන්නේ. හැබැයි ඒ රැක ගැනීම ඒක රැක ගැනීම සඳහා මම හිතනවා සිනමා සිනමා සමාජයේ කමියුනිටි එක ප්‍රජාවක්නේ. මේක තුල ඉන්න ප්‍රේක්ෂාගාරයත් විශේෂයෙන්ම සිනමා ශාලාත් මේකට විශාල කැපකිරීමක් කරන්න ඕනේ. මේ කැපකිරීම සිදු කිරීම අවශ්‍යයි. මොකද මේ කැපකිරීමෙන් තොරව අපිට මේ ගමන යන්න බෑ. මේ මම පුංචි අතුරු ප්‍රශ්න ගහන වෙලාවක් තියෙන හින්දා මේ දැන් ඒ කැපකිරීම කරලා අපි ඒ ගමන යන අතරේ දැන් මම සිනමා අධ්‍යක්ෂකවරයෙක් සහ සිනමා වේදිකයෙක් විදිහට මම අහන්නේ දැන් මේක අන්තිමේ තැන එකක් තියෙන මාකටිං එකට. කියන්නේ මේ හැමදේම කරන්න මුදල් උපයීම සහ මේකෙන් හැමෝටම ලස්සන දෙයක් පේන අර අපි ආසයි බොලිවුඩ් සිනමාවක් වගේ එකක් අපිටත් ඒ වගේ කර්මාන්තයක් තියෙනවා නම් අපේ කට්නලු නිලියෝ ලස්සන අදලා අපේ ඒගොල්ලෝ සෙලිබ්‍රිටිස්ලා වෙලා මියුසිෂියන්ලා ඒකේ සෙලිබ්‍රිටිස්ලා වෙලා එහෙම වෙන්න ඒක කියන්නේ මේක මාකටිං පැත්ත කොහොමද හදාගන්නේ? මම කියන්නේ මේකයි. අපි ඉස්සල්ලාම ගැලවෙන්න ඕනේ අපි බොලිවුඩ් වෙනවද? අපි මලයාලම් වෙනවද? එහෙමත් එකක් තියෙනවනේ. අපිට බොලිවුඩ් වෙන්න බෑ අපිට මලයාලම් වෙන්න පුළුවන් වගේ සංකල්පිකුත් ලංකාවේ ගමන් කරනවා. නෑ අපි කොහොමද ශ්‍රී ලාංකික වෙන්නේ? අපි කොහොමද ශ්‍රී ලාංකික ප්‍රේක්ෂාගාරය අපිට කැඳව ගන්නේ? මොකද ප්‍රේක්ෂාගාරයට ඉස්සර වගේ එක විකල්පයක් නෙමෙයි තියෙන්නේ. අද ක්‍රිකට් මැච් කියන්නේ එන්ටර්ටේන්මන්ට් එකක්. ඒක එන්ටර්ටේන්මන්ට් එක. අද ක්‍රිකට් ගහන්නේ ටීවී එකට. ඉන්නසම අපේ ප්ලේයර්ස්ලා දන්නේ කැච් එක අල්ලන්න හරිද? වෙන මොනවත් කතා කරන්න බැරුණත් කැච් එක අතවරනම ඉංග්‍රීසි වචනේ අකුරු හතරේ වචනේ කියන්නේ මේ ඔක්කොම දන්නේ ඒක ටෙලිවිෂන් කියලා. එතකොට මේක අපි තේරුම් ගන්නවා ක්‍රමක්‍රමයෙන් විශේෂයෙන්ම ජනමාධ්‍ය විසින් සිනමාව දැන් තමන්ගේ කිසියම් විදියක වෙළඳපළ සඳහා ගමන් කරන අලෙවි ක්‍රමයක් බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම දැන් නවමාධ්‍ය සමාජ මාධ්‍ය. එතකොට මාකටිං කියන කාරණේ ඇවිල්ලා අපිට කරන්න වෙලා තියෙන්නේ ඒක තමයි කනගාටුදායක කාරණේ. ඇත්තටම ලංකාවේ ටිකට් එක මිල හරි ගණන්. ඒ ටිකට් එක මිල ගණන් නිසා චිත්‍රපටයක් නරඹන්න උවමනාව තිබුණත් ඒ පිරිසට ගෙදර එන්නන ටෙලි නාට්‍යයක් බලලා සැනසීලා ඉන්නවා අපේ සිනමා ශාලාවට යන්නේ නැතුව. මම එකක් කල්පනා කරනවා නැවතත් සිනමා ශාලා කල්පනා කළ යුතුයි මේ සිනමා ශාලාවේ ටිකට් ශ්‍රේණිගත කරන්න. මොකද මම හිතන්නේ සිනමාකදී නරඹන්න පැමිණෙන්නේ ඒ තුලට තියෙන කිසියම් විදියක හැඟීම්බර ලොයල්ටි එකක් උඩ මිසක එහෙම නැතුව මේ චිත්‍රපටයක් නැරඹීමෙන් ඔවුන් ලබන අර මේ සහකම්පනය නිසාමයි කියලා මට හිතෙන්නේ. එහෙම නැතුව මේ චිත්‍රපටි බලන එක අර මේ වෙනත් රටවල වගේ අපිට කල්චර් වෙලා නැති ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ මෙහෙම ගත්තොත් ඔබ මම දෙන්නම වැටුප් ගන්න රසාවල් කරන නිසා අපිට ලැබෙන වැටුප් මේ පේ ස්ලිප් එක තියෙනනේ. පේ ස්ලිප් එකේ මෙහෙම ඔක්කොම ප්‍රයොරිටිස් ගිහිලි ඉවරලා එන්ටර්ටේන්මන්ට් තියෙන අගට. ඒතර එන්ටර්ටේන්මන්ට් බලනවා මේ නිකම්ම කරගන්න පුළුවන් එක කොච්චර තියෙනවද වියදම් කරනවට වඩා කියලා. ඒක එකක්. දෙවෙනි පැත්තෙන් තව එකක් අපි කතා කරද්දී විශේෂයෙන්ම ලංකාවේ ප්‍රේක්ෂාගාරයේ පුංචි. ලංකාවේ ප්‍රේක්ෂාගාරයේ පුංචි වුණාම ඒ පුංචි ප්‍රේක්ෂාගාරය ලොකු කරවන්න මම හිතන්නේ ඒකට මැදිහත් වෙන්න ආයතන කීපයක් තියෙනවා. එකක් තමයි ජාතික චිත්‍රපට සංස්ථාව මේක කළ යුතුයි. දැන් මේ දවස්වල අලුත් යෝජනාවලියක් ඇවිල්ලා තිනවා චිත්‍රපට සංවර්ධන නියාමන කොමිසමක් හදන්න. අපි ඒ කියන්නේ ඉන්නේ කිසියම් විදිහක ප්‍රසාදජනක සිතුවිල්ලක. මොකද අපි හිතනවා ලංකාවේ එක තැනක අපිට වැරදුනා කියලා. මොකද ලෝකේ කොහෙවත් නැහැ ඔබ චිත්‍රපටයක් හැදුවම චිත්‍රපටි ප්‍රදර්ශන ශාලා හිමියාමම මැදර කෙනෙක් පැනලා ඔයාගෙනුත් කමිෂන් එකක් කරන් මගෙනුත් කමිෂන් එකක් කරන් ඔය චිත්‍රපටිය මට ගෙනල්ලා දෙන්න. එනිකම් ලෝකේ කොහෙවත් නැහැ. ලෝකේ තියෙන්නේ ශනුක ෆිල්ම් එකක් හදනවා. ඒ ෆිල්ම් එක මට හිතෙනවා මගේ තියටර් චේන් එකේ හරි මගේ ඩිස්ට්‍රිබියුෂන් චේන් එකේ හරි මේක දුවන්න පුළුවන් කියලා මං ඇවිල්ලා I buy මම වගේ චිත්‍රපටිය මිලදී ගන්නවා. ඔයා ඊට පස්සේ පෝස්ටර් ගහන්නයි මේ මෙගාෆෝන් අරන් වෑන් වල යන්නයි ඒවට යන්නේ නැහැ. ඔයා ඒ සල්ලි වලට අපෝ චිත්‍රපටයක් හදන්න යනවා. මේක පටලව ගත්තා අපි ශ්‍රී ලංකා සිනමා මේ ජාතික චිත්‍රපටි සංස්ථාවෙන් මේක මාරු කරද්දී
ඒ මාරු කරපු එක ෆුල් අප්සෙට් මාරු කිරිල්ල. ඒ මාරු කිරිල්ල තමයි ජාතික චිත්‍රපටි සංස්ථාව තනියෙන් රජයේ ආයතනයක් වෙමින් අපිත් එක්ක ගැටිමින් ගුටි ගමින් රණ්ඩු වෙමින් අපිටත් ගසමින් මොකක් තනි ආයතන රණ්ඩු වෙන්න තියෙන්නේ. ඒ මොනාකර රජයේ නියෝජිත ආයතන අපිට කතා ගැටෙන්න තිබේ. එහෙම නොවන 4 දිනක් අතර ගියා. ඒ 4 දෙනා දැන් කියනවා ඒගොල්ලොත් කියනවා ඔව් මේක අප්සෙට්. මොකද කියලා මේක අප්සෙට්. ගොරංගන්නේ ඒගොල්ලෝ රෙකෝඩින් ලියපු අතලේ අප්සෙට්. ඉතින් අපි ඔක අප්සෙට් කියලා කලින් කිව්වා. මම කියන්නේ මේකයි. කවුද තීන්දුව ගත්තේ කවුද සංකල්ප ගෙනාවේ කියන එක මම දැන් මේ සාකච්ඡා කරන වෙලාවක් නෙමෙයි. ඒක ගිහිල්ලා ඉවරයි. ඒ මිනිස්සුන්ගේ ඉතින් වාට තේරිච්ච හැටි නේ කරලා තියෙන්නේ. හැබැයි ඇත්තටම දැන් මේක ආපහු නිදහස් කරගන්න උත්සාහ කරනවා. නිදහස් කරගැනීම උත්සාහ කරනවා කියන්නේ ඇත්තටම ඇවිල්ලා සිනමා කෘතිය හදන මේ නිෂ්පාදකවරයෙක් ඒ නිෂ්පාදකවරයාට ඍජුවම අවස්ථාවක් ලැබෙනවා තමන්ගේ චිත්‍රපටය ප්‍රදර්ශනය කරන්න. එතකොට චිත්‍රපටය ප්‍රදර්ශනය කිරීමේ කාර්යය මම කියන්නේ දැන් සිනමා ශාලාවත් බාරගෙන ඒ කියන්නේ චිත්‍රපටියක් ඔයා හදලා ගෙනල් දෙන්න ඒ කියන්නේ ඉන්දියාප්ප අරන් එනවා මම ඉන්දියාප්ප විකුණලා දුන්නොත් එහෙම එකක් තියෙනවනේ. හැබැයි ඉන්දියාප්ප විකුණුන්නේ නැහැ කියලා ඉන්දියාප්පන් හදන් එන මිනිස්සුන්ට කියන්නේ නැහනේ මේ ඉන්දියාප්ප ටික අපව ගෙදර ගිහිල්ලා ළමයිට කන්න දෙන්න කියලා. කියන්නේ මේගොල්ලන්ගෙන කිසියම් විදිහක මේ සිනමාව බැකින් එකක් ඕන එක රැක ගන්න. මොකද ඇත්තටම ලංකාවේ සිද්ධ වෙලා තියෙන ඔය කියන මාකටිං ගැන මම කතා කරොත් ලංකාවේ තියෙන්නේ ඇත්තටම වැරදි මාකටිං එකක්. ඒක මට තනියෙන් හදන්න බෑ. නමුත් අපි කණ්ඩායමක් විදිහට දීලා තියෙන විශාල යෝජනා කීපයක්. ඒ විශාල යෝජනා කීපය ඇතුලේ අපිට කිසියම් විදිහකට මේක සාධනය කරගන්න පුළුවන් වුණොත් අපිට ඒ ගැන තියෙනවා කිසියම් විදිහක විශ්වාසයක්. මේක මම කතා කරන්නේ චිත්‍රපටි කරමින් මට ජීවත් වෙන්න නෙමෙයි. හරිද? මේ අනාගත પરම්පරාවක් ඉන්නවා චිත්‍රපටි හදමින් තමන්ගේ සිනමා කෘතියක් පෙන්න ගන්න බලාගෙන ඒ අය සඳහා මේක අර මං කිව්ව එකයි මේක තනිකරම මාකටිංම කියන තැනට ගියොත් මම මාකටිං කියන වචනේ ඒ කියන්නේ විකුණන්න පුළුවන් ඕනම දෙයක් දැන් මාකටිං කියන්නේ සමහර ලංකාවේ channels ඉනවා ඒ channels වල ගියාම මාකටිං අය කියනවා අපි මේ විකුණන්න දෙයක් නේ හදන්න ඕනේ කියලා මගේ මාකටිං කියන්නේ ඒක නෙමෙයි විකුණන්න බැරි දේවල් මාකට් කරන අර පට්ට ගහලා තියෙන ගොන් ප්‍රස්තාව පිරුලා තියෙන්නේ එස්කිමෝ වරුන්ට ෆිජ් විකුණන්න පුළුවන් වෙන්න ඕනේ කියලා හරිද ඒක මේ වගේ තමයි අලුත් නෑ ඒක මගේ ඒක තමයි මාකටිං කියන්නේ එහෙම නැතුව මේ විකුණන්න පුළුවන් දේ මාකට් කරන එක නෙවෙයි ඒක ඕර්ගනයිස් කරන්න ඒ අයියෝ මමත් කරා අපි කෙටි විරාමයක් ලබා ගන්න මචං වැඩසටහනේ අපි ඊට පස්සේ අපි මේ විරාමයෙන් පස්සේ කතා කරන දවසේ අපේ මචං වෙන කවුරුත් නෙවෙයි අපේ හිතවතා අපේ හිතවතෙක් කියලා අපේ ශ්‍රේෂ්ඨත් අපිත් එක්ක ඉන්න මේ වගේ මම කරන වෘත්තීය වෙනදසලට කරන සෙනෙස් දිශානායක බණ්ඩාර අයිබෝන් මචං වැඩසටහනේ අපි දෙවෙනි කොටසට අපි ෆස්ට් වෙන්නේ අද දවසේ අපේ ආරාධිතය නැත්නම් අපි එක්ක දවසේ කතා බහ කරන්නේ මේ චතම් ස්ට්‍රීට් එක ක්ලොක් ටවර් එකේ යට ආචාර්ය සෙනෙස් දිසානායක බණ්ඩාර. ඔහු තමයි අපේ මචං. අපි මේ මම අහන්න කැමති ප්‍රශ්නයක් තියෙනවා දැන් අර අපි මාකටිං ගැන ඒ සිනමාවේ කර්මාන්තය ගැන මේ කතා කරද්දී මේ මට ආපු පුද්ගලික ප්‍රශ්නයක් මේ කියන්නේ මම කියද්දි මට දැනෙච්ච එක. දැන්ට අවුරුදු ගානක් ක්‍රිකට් ගැන කිව්වනේ. ක්‍රිකට් ගැන කියද්දි මේක ඔළුවට ආවේ. දැන්ට අවුරුදු 20කට විතරත් ඊට කලින් අපේ තාත්තලා කාලේවත් ඒගොල්ලෝ කලින් හොඳටම තිබ්බ. කියන්නේ සංස්කෘතික තිබ්බ. ඒ කියන්නේ අර පේ ෂීට් එක කරන් එන්ටර්ටේන්මන්ට් වලට අන්තිමට දැම්මට ඉස්සර කාලේ මට මතකයි අපේ තාත්තා වෙනකන් කෑගල්ලේ 9:30 ෂෝ එකක් පෙන්නලා තියෙනවා. ඒක කෑගල්ලේ විතරේ නුවර කුරුණෑගල හැම. ඒකට ඒ වගේම ස්ටේජ් ඩ්‍රාමා හැම වීකෙන්ඩ් එක වගේ තිබ්බලා තියෙනවා. ඒක ක්‍රිකට් මැච් එකක් තිබ්බොත් බලන්න හැමෝම යනවා. ඒක මිනිස්සුන්ට වෙලාවක් තිබ්බ සහ 9:30 ෂෝ එකක් බලලා ගෙදර යන්න පුළුවන් ට්‍රාන්ස්පෝර්ටුත් තියෙනවා. ඒ වගේම වියදම් කරන කෑම කන්න කඩේවල් තියෙන්න බෑනේ. හැබැයි දැන් අර කිව්වේ ක්‍රිකට් මැච් එක බලන්නේ ටීවී එකේ. ෆිල්ම් එක බලන්නේ ටීවී එකේ. ස්ටේජ් ඩ්‍රාමාත් මම හිතන්නේ හෙට අද ටීවී වලින් පටන් ගත්ත ස්ටේජ් ඩ්‍රාමා පෙන්නන්න. ඒතකොට ඒක ටීවී එකෙන් බලලා. සමහරට ඕක හෙට දෙන්න මේ ෆෝන් එකෙන් ඉන්නත් පුළුවන්. ඇයි මෙහෙම වුනේ? ඒ කියන්නේ අර මොකද මේ කල්චර් එක වෙනස් වුනේ? කොතනද අපි මේ සමාජයේ මේ මොකද තාම වෙන රටවල ඉදී වෙලා නැහැ. වෙලා තියෙන මම හිතන්නේ අපි දුප්පත් වුණා කියලා. ඒ කියන්නේ ඇත්තටම ඇවිල්ලා ශනුක ඇතර ඔයයි මම හරි අසරණයි. මොකද අපේ අප්පච්චිත් ඔයගේ අප්පච්චිගේ පරම්පරාවම තමයිනේ. ඒ කියන්නේ මම සිනමාකරුවෙක් වුණා මම සතුටු වුණා. ඒ කියන්නේ ආ කිප්ක තමයි ඒගොල්ලෝ CTB බස් වල ගිහිල්ලා 9:30 බස් ඇතලා වරායෙන් යන බස් එකේ සෙට් වෙලා ආපහු වෙලෙන් අපේ අම්මවත් බලලා ඒක තමයි වැඩි. හැබැයි ඔය තියපිච්ච කල්චර් එක වෙනස් වුණේ දැන් ඒ කාලේ ඒගොල්ලන්ගේ ආවත් කිසියම් විදියක ක්‍රය ශක්තියක් තිබ්බා ඔය ඔක්කොම ටික කරා. මොකද අපේ අප්පච්චිලා බ්ලූම්ෆීල්ඩ් එකේ කියන ක්ලබ් මැචස් උත් කියලා බලනවා. SSC ගහන ක්ලබ් මැචස් උත් බලනවා. ඒ කියන්නේ BRC කිව්වම මූවර්ස් කිව්වම ඒගොල්ලෝ ක්‍රිකට් ෆෑන්ස්ලා හරිද? නමුත් ඒගොල්ලෝ ඒවත් බලනවා. ෆස්ට් ෂෝ එක අපේ අප්පච්චි බලලා නැහැ. නමුත් අර 9:30 ෂෝ එක ගිහලා බලනවා. ලංකාවේ වේදිකා නාට්‍ය වැඩි ප්‍රමාණයක් පුංචි කාලේ මම බලලා තියෙනවා. එයා එක්කන් ගිහලා බලලා පෙන්නපුවා.
ඉතින් අභිමාන මම බලලා තියෙනවා 7 සැරයක්. මොකද අම්මත් එක්ක මේ කියන්නේ අම්මත් එක්ක විතර නෙමෙයි අම්මට තුන විවාහපත් නොවුණු සහෝදරියන් දෙන්නෙක් හිටියා. ඒගොල්ලන්ව ට්‍රේන් කරන්නේ. කියන්නේ ඒගොල්ලන් සතු ක්‍රය ශක්තිය තිබා. මම හිතන්නේ මේ ක්‍රය ශක්තියට පහර වැදුණා කියලා. ඒ ක්‍රය ශක්තියට පහර වැදින්න හේතු කීපයක් තියෙනවා. මම හිතන්නේ පළවෙනි දේ තමයි අපි ලංකාව විශේෂයෙන්ම විශ්වාස කරේ නැහැ ලාංකීය පුරවැසියා සම්බන්ධයෙන්. අපි ලාංකීය පුරවැසියා ගැන හිතුවේ ඔහුව හරිම ලේසි අපි මේ වෙළඳපොළ පාරිභෝගිකයට පත් කරාම කියලා. මම හිතන්නේ වෙළඳපොළ පාරිභෝගිකයට පත් කරපු තැනින් තමයි ඒ අනුකරණවාදී කිසිම අවිශේෂී පාරිභෝගිකයෙක් විතර බිහි කරා. ඒ බිහි කිරීමේ නරක ප්‍රතිඵලය තමයි ඔබ කියනවා වගේ මේ ස්ක්‍රීන් එකට මේ ට්‍රැප් වුණා මේ ඒ උගලට අහු වුණා. හරි? එතකොට අපි කියන්න ඕනේ නෑනේ. දැන් සන්නාමම කරපු අය කියනවනේ. මම තමයි මේ සන්නාම හැදුවේ නේද? සන්නාම වලින් අපි ඔයගොල්ලෝ හිර කරලා තියෙන ඕගොල්ලෝ අයින් වෙන්න කියලා. තේරුණා මං කියන්නේ? එතකොට අපි අද ඇත්තටම කරේ මෙන්න මේ විදිහට අපේ වෙළඳපොළ තුල ඔවුන්ව පාරිභෝගික හිරකාරීන් බවට පත් කරා. සිද්ධ වුණේ මොකද්ද? අර බුද්ධිමත් ප්‍රබුද්ධ රසිකයා, බුද්ධිමත් ප්‍රබුද්ධ ශ්‍රාවකයා, ප්‍රේක්ෂකයා මේ මාධ්‍ය වලින් ඉවත් වුණා ශබ්ද. දැන් බලන්නකෝ ලංකාවේ නවකතා පොතක්, කෙටි කතා පොතක්, කවි පොතක් කීයද මුද්‍රණය කරන්නේ? W.A. සිල්වා ෂූරින් ඒ කාලේ පොත් 25000ක් මුද්‍රණය කරලා තියෙනවා. මේ ගල්ලච්චු ලෙටර් ප්‍රෙස් එකේ පොත් 25000ක් එකපාර මුද්‍රණය කරලා තියෙනවා. පළවෙනි මුද්‍රණය 25000යි. එතකොට අපිට තේරුම් ගන්න 25000 ඉඳලා 10000ට බැසපු එක ඉස්සරහට 500 වේද මන් දන්නේ නැහැ. අපි මේ වැටෙන්නේ ක්‍රමක්‍රමයෙන් දැන් 10000 නේ සමහර පොත් දොරට අඩිය වල විතරක් ගන්න වගේ මුද්‍රණය කරනවත් තියෙනවා. මතකයි මටත් හිතවත් මාෂාර්යවරයෙක් ඇත්තටම ඔහුට මේ පොත් ප්‍රදර්ශනයේ පොත් ලොන්ච් කරන දවසේ පොත් 10 හම්බෙලා තියෙන්නේ ප්‍රකාශකයාගෙන්. ඔහු කරේ මොකද්ද? මේ පොතම දීලා ෆොටෝ එක ඉවරයි ආයෙ අරන්. එතකොට අපිට තේරුම් ගන්න පුළුවන් අපි මේ කඩා වැටුණු කොහොමද කියලා. විශේෂයෙන්ම ඇවිල්ලා මම හිතනවා අපි කල්පනා කරේ නෑ කියලා ශ්‍රී ලාංකීය භාවය ගැන. අපි ගෝලීයයි. කිසි ප්‍රශ්නයක් නෑ අපි ගෝලීයයි. මේ ගෝලීය කියන වචන අලුතෙන් ආවට එහෙම එකක් නෑ. අපේ අපච්චිලා හොලිවුඩ් ෆිල්ම්ස් උත් බැලුවා. ඒ වගේම ඇවිල්ලා ඔය ලංකාවේ තිබිච්ච ඔය මේ ආර්ට් සෙන්ටර්ස් වල තිබිච්ච චිත්‍රපටිත් බැලුවා. යා ජීවිතුන් අතර නෑ. නමුත් අනිත් පැත්තෙන් ඇවිල්ලා මේ පැත්තෙන් ඉන්න බොලිවුඩ් ෆිල්ම්ස් උත් දෙමළ ෆිල්ම්ස් උත් බැලුවා. ඒ කාලේ අපේ අපච්චි ලොකු ෆිල්ම් දන්නේ නෑනේ. මට කියනවා මට පොඩි කාලේ කියනවා මට අවුරුදු 6ක් 7ක් වගේ ඇති. හින්දි ෆිල්ම්ස් බලන්න යන්න ඒවයි තියෙන සින්දු වලට දෙමළ ෆිල්ම්ස් බලන්න යන්න ඒවල තියෙන ස්ටෝරි එකට. එයා මේ සිනමා කරුවෙක් කවුරුවත් නෙමෙයි. එයා මට කියපු දෙයක්. ඒතර ඒගොල්ලන් රසිකයෝ හැටියට ඒගොල්ලන්ට තිබුණා කිසියම් විදිහක කියවා ගැනීමක් චිත්‍රපටි සම්බන්ධයෙන්. ඒ අරනකොට ඒගොල්ලෝ මාව එක්කන් ගිහිල්ලා ඉතාලම හාස්‍යයෙන් කෙලවර තියෙන සිහසුණක් පෙන්නනවා. ඒ වගේම ඉතාලම ගැඹුරු සංකල්ප කතා කරන හසින් පොළොටත් පෙන්නනවා. හරි? ඒ දෙකේ මැද තියෙන දැස නිසා පෙන්නනවා. හරි? දිනේෂ් ප්‍රියසාද්ගේ නම්බර 1යි පෙන්වුවත් අපච්චි තමයි. ඒ කියන්නේ දෙස්ජේම් සිපිරිස් චිත්‍රපටිත් මම බලලා තියෙනවා, සුනිල් සෝම්පිරිස් චිත්‍රපටි බලලා තියෙනවා. ඒගොල්ලන්ට තිබුණා ඇත්තටම අර කලින් ඔළුවේ හදාගත්ත නැති අවුලක් ඒගොල්ලන්ට තිබුණේ නැහැ. ඒගොල්ලෝ හරිම සරලයි. ඒගොල්ලෝ මිනිස්සු. ඒගොල්ලෝ සංවේදී. ඒගොල්ලන් නිකන් කියන්නේ ඇත්තම කිව්වොත් මෙහෙමයි. එහෙම පොරක්යක් ගන්න ගියේ නැහැ. මෙතන අපිට පොඩි තැනක අපි අවුල් වුණා කියලා අපි පොඩි පොරක්යක් ගන්න ගියා. මම දැන් ඕකත් එක්ක එන්න කැමති රූපානි කතන්දරේ. දැන් අය රූපානි ශ්‍රේෂ්ඨ ගොඩක් හරියට ජාති රූපානි ගොඩක් අපි ආස කරන වැඩ අපි ආදරය කරපු වැඩත් එක්ක හිටපු කෙනෙක් ඉතින් දැන් මම අහන්නේ දැන් රූපවාහිනිය තාම මුකුත් තරහව දැන් සිනමාවට වගේ අපිට තාම මේක කඩා වැටිලා ඉවරයි කියන තැනට නෑ. රූපවාහිනිය පේන්න තියෙනනේ. ඒක තාම අර කිව්ව විදිහට මාකටිං කරන කට්ටිය ඒ වැඩේ අල්ලගෙන යනවා. හැබැයි දැන් 80 දශකයේ ලංකාවේ ආරම්භ වෙන රූපවාහිනිය මොකද්ද වෙන්නේ? ඒක කොහාට යයිද මොකද්ද? මම නම් ඒක ගැන ඇත්තට විශ්වාස කරන්නේත් නැහැ. මම දැකලා නැහැ කිසිම ටෙලිවිෂන් ආයතන ප්‍රධානියෙක් කියනවා මම වෙල් ඔෆ් කියලා. අහුව ගමන් කියන්නේ අපි මේක පවත්වාගෙන යනවා. තමයි කියන්නේ. මම කියන්නේ මොකක් හරි ලාභයක් නැත්තේ නෑනේ. හැබැයි පවත්වාගෙන යනවා කියන තැනින් කියන්නේ ඇත්තටම ලංකාවේ ටෙලිවිෂන් එකක් එතන එහෙම නෑ කියලා. දැන් අපි එහෙම ගත්තොතින් කිසියම් ආකාරයක වෙනස්කම් වලට ලක් කරන්න උත්සාහ කරන channel මම දකිනවා. ඒත් මම පරිස්සම් වෙන ඒවා නම් කියන්න ගෞරවය දෙමින් ඒගොල්ලන්ට සහ channel වල ප්‍රධානීන් උත්සාහ කරනවා. එකම දේ තමයි ඒ channel සහ ඒ ටෙලිවිෂන් මාධ්‍ය වෘත්තිකයන් එක්ක ඒගොල්ලන්ගේ නෑ සංවාදයක්. ඒගොල්ලෝ හිතාමතා මේ සංවාදයෙන් අයින් වෙලා ඒගොල්ලෝ හිතාගෙන ඉන්නවා
තමන්ගේ මේ ප්‍රේක්ෂාගාරයේ දිගින් දිගටම තමන්ට ඉඳීවි කියලා. ඒක එහෙම ඉන්නේ නැහැ. ඇත්තටම ඇවිල්ලා නිර්මාණය කරන ලද කිසියම් විදිහක ව්‍යාජයක් තුල, ඒ කියන්නේ ව්‍යාජ තත්වයක් තුල මේක පවත්වාගෙන යනවා. හැබැයි අපි හොඳටම දන්නවා ෆවුන්ඩේෂන් එක ස්ට්‍රෝං නැතුව හරිද? තනි තට්ටුවේ ගියක් පවත්වාගෙන යන්න පුළුවන්. හැබැයි ටෙලිවිෂන් නාටක හැමදාම තනි තට්ටුවක පවතින්නේ නැහැ. ක්‍රමයෙන් ඒගොල්ලෝ කියනනේ අපිට දැන් අවුරුදු 5යි, දැන් අපිට 10යි, අපිට දැන් 15යි, අපිට 20යි, 25යි, 30යි කියලා. දැන් ශ්‍රී ලංකේ ටෙලි නාට්‍ය කලාවකට අවුරුදු දශක 4ක්, අවුරුදු 40ක්. හරි? හැබැයි දැන් ඒ ගත්තොත් එම තාමත් අර පැරණි ටෙලි නාට්‍ය ගැන කතා කරන ප්‍රවණතාවයක් තියෙනවා වර්තමාන ටෙලි නාට්‍ය ගැන කතා නොකර. ඉඳ හිට ටෙලි නාට්‍ය බිහි කරන දක්ෂ රචකයෝ, දක්ෂ අධ්‍යක්ෂවරු සහ ඒවාට ආයෝජන සපයන නිෂ්පාදකවරු ඉන්නවා. හැබැයි එකම දේ තියෙන්නේ ඒ අය පවතින්නේ කිසියම් ආකාරයක සුරක්ෂිත කර්මාන්තයක් තුලද? සුරක්ෂිත කර්මාන්තයක් තුලද? ඒ ප්‍රශ්නය මට නැවත නැවත මගේ හිත ඇතුළට ප්‍රශ්නයක්. මොකද ඔවුන් සුරක්ෂිත විය යුතුයි. ඒ සුරක්ෂිත වෙනවා කියන්නේ තමන් කැමති දේ, ප්‍රේක්ෂාගාරයට තමන් කැමති දේ, ඔවුනුත් කැමති දෙයක් හැටියට වඩා හොඳින් කිරීමට තරම් ශක්තිය සහ නිදහස ලැබපු නිර්මාණවේදීන් ඉන්නේ. ඔය තමයි මට තියෙන ප්‍රශ්නේ. එතකොට channel අපි කියන නාලිකා ඔබ කියන ආකාරයෙන්ුත් ඔවුනුත් හොඳින් නෙමෙයි පවතින්නේ. දැන් ඔබට හිතෙන්න පුළුවන් මේ මිනිස්සු මාර නෙගටිව් කතා කියන්නේ කියලා. හැබැයි ඕක තමයි යථාර්ථය. මොකද ඒ තැන්වල ඉන්න ප්‍රධානීන් මගේ මිත්‍රයෝනේ. ඒතර මම විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයින් මම ඉන්ටර්න්ෂිප්ස් වලට යවන්නේ. ඒගොල්ලොත් එක්ක කතා කරලා තමයි. මම කියන්නේ ඒගොල්ලන්ගේ විවේචනයක් නෙමෙයි මම කියන්නේ. මම කියන්නේ කර්මාන්තයක් විදිහට ශානුක අපි එතනට ඩෙවලොප් වෙන්න ඕනේ. විශේෂයෙන්ම දැන් අපි ආවොත් ගත්තොත් එම මට වෙලාවක් තියෙනවා. ලංකාවේ මුල්ම අපි කියන ප්‍රාසංගික ටෙලි නාට්‍ය, ඒක වචනේ වැරදි, අනුක්‍රමික ටෙලි නාට්‍ය සීරියල් එක පටන් ගත්තේ 1983 දිමුතුමුතු එක්ක. මම ඕක කඩා ගන්නවා 83, 93, 93, 2003, 2013, 2013 කියලා. ඇත්තටම පුළුවන්කමට හෝ බැරිකමට හෝ ඒ පුළුවන් තත්ත්වයන් බැරි තත්ත්වයන් අතික්‍රමණය කරමින් පුළුවන් තත්ත්වයන් දිනා ගැනීම සඳහා ඒ නිර්මාණවේදීන් මොකද කරේ? තමන් ආපු සිනමාවෙන්, තමන් ආපු ටෙලිවිෂන් මේ රේඩියෝ එකෙන්, තමන් ආපු සාහිත්‍යයෙන්, තමන් ආපු වේදිකා නාට්‍යයෙන් ගෙනාන් අරගෙන ආපු පරිචය මේකට යොදලා ලංකාවේ ස්ථාවර ටෙලි නාට්‍ය බිහි කරා. හරියට මේක 930 ගණන් වල සෝප් ඔපෙරා බිහි කරා වගේ ඇමරිකාව, ටෙලිනෝවල බිහි කරා වගේ ප්‍රසීලය ලංකාවේ ටෙලි ඩ්‍රාමාට වඩා. නැත්නම් ටෙලි ඩ්‍රාමා කියන වචනය අදත් නිකන් ටයිප් කරන්න Google එකේ මේ Microsoft Word වල රතු පාටින් පෙන්නනවා. මොකද එහෙම වචනයක් ලෝකයේ මේ ඇක්සෙප්ට් කරලා නැහැ ඩික්ෂනරිස් වල. හරි? ඒතර ටෙලි නාට්‍ය කියලා අපි හදාගත්තා. හරි? එතන ඉඳලා ඇත්තට මේගොල්ලෝ ඒක ස්ථාපනය කරපු එක. ඒ ස්ථාපනය ස්ථාවර කරා ඊළඟ දශකයේ ආපු අධ්‍යක්ෂවරු. මොකද ඒගොල්ලෝ අරගොල්ලන්ගේ ඇසිස්ටන්ට්ස් ලයිට වැඩ කරපු අය. නැත්නම් ඒගොල්ලෝ කලින් කට්ටිය වැඩ කරද්දී පත්‍රවලට තැන් වලට ਵਿਚාරය කරපුවා නෙමෙයි වේදිකා නාට්‍ය කර ඒක දිහා බලන් හිටපයි. ඒගොල්ලෝ මොකද කරේ? අර ස්ථාවරත්වයට පත් කරා. ඒ ස්ථාවරත්වයට පත් කරපු එක තමයි ඊළඟ අවුරුද්දේ ඇත්ත වශයෙන්ම කියනවා නම් 1999 දී 2006 වෙදී ලංකාවේ ටෙලිවිෂන් රාජ්‍ය මාධ්‍ය ටෙලිවිෂන් දෙකට තිබිච්ච බලපත්‍ර හොසි කළා. ඒ බලපත්‍ර ගාස්තුව ඇත්තටම කලර් ටීවී එකට 250යි අවුරුද්දටම බ්ලැක් ඇන්ඩ් වයිට් ටීවී එකට 150යි අවුරුද්දටම රේඩියෝ එකට රුපියල් 30යි. කාඩ් එක එච්චරයි තියෙන්නේ. පොඩි මුද්‍රයක් කළුවම ස්ටැම්ප් කරාම තියන්න. එතකොට මම මේ කියන්න හදන්නේ මේ මුදල සබ්සිඩියරි එකක් ඇත්තට. මොකද රාජ්‍ය මාධ්‍ය මම රාජ්‍ය මාධ්‍ය වැඩ කරපු නිසා මම රාජ්‍ය මාධ්‍යයට වැඩ කරන්න යනකොට ස්කූල් ලීව කෙනෙක් විදිහට එතකොට ජනාධිපතිවරයා හිටියේ ආර් ප්‍රේමදාස. ආර් ප්‍රේමදාස ජනාධිපතිවරයා බෝම්බේකින් මැරුණට පස්සේ ආවා චන්ද්‍රිකා ඩී.බී. විජේතුංග පොඩි කාලයක් හිටියා ඩිවිඩර් චන්ද්‍රිකා කුමාරතුංග පස්සේ මං හිතන්නේ මහින්ද රාජපක්ෂ රනිල් ලොහොමම ආවා. ඒතර ආවෝ බොහොම කවුරු ආවත් ඒ ආයතනවල වැඩ කරන අයට පුළුවන්කම තිබුණා ටක් ගාලා සෙට් වෙන්න ඒකට. හරි? හලිසිය ප්‍රභාකර ජු ඩෝංගා හිටියා නම් ඒ ලොකෝ ඒක පස්සෙනුත් ගින මේක කරනවා. ඒක ප්‍රශ්නයක් නෑ. ඒව අදලා තියෙන ඒවටනේ. හැබැයි ඒව කරන අතරේ කිසියම් විදියක මහජන සේවා ටෙලිවිෂන් දායකත්වය නැත්නම් පබ්ලික් සර්විස් ටෙලිවිෂන් සබ්ස්ක්‍රිප්ෂන් එකක් ඒ රටවල් ලෝකේ රටවල් පවත්වාගෙන යනවා. BBC එක තාම TV channel මේ ඇඩ්වර්ටයිසින් කරන්නේ නැහැ. මොකද තමන්ගේ ප්‍රෙස්ටිජ් එක තියාගන්න, තමන්ගේ වැලියුස් තියාගන්න. ඒතර අපි ඒක පහර ගැහුවා. එතකොට කරේ මොකද අපිට? අර ඇත්තටම ලංකාවේ ටෙලි නාට්‍ය කලාවක් වශයෙන්, සුභාවිත කලාවක් වශයෙන්, අනන්‍ය කලාවක් වශයෙන්, සොලක්ෂන් සහිත කලාවක් වශයෙන් බිහි වෙන්න තිබිච්ච ටෙලි නාට්‍ය කඩාගෙන වැටුණා. ඒ කඩාගෙන වැටිච්ච එක තමයි උනේ අපි අංකරගත්තා. එහා පැත්තෙන් බැලුවා ඉන්දියාව දිහා. ඉන්දියාව ගත්තොත් මේ ඉන්දියාවේ ඒවට ලංකාවේ මෙගා කියලා බොරු වචනයක් කිව්වට ඒක ඇත්තම මේ මෙගා කියන වචනයට මේ සයන්ටිෆික් බෑග්ග්‍රවුන්ඩ් එකක් නැහැ නේ. හරිද? ඇත්තම මේවට කියන්නේ ඉන්දියන් කාර්යෝ ඩේලිස් කියලා. දවස ගානේ යන හින්දා. ඉතින් මම සමහර එක ඉතින් මේ ඉගෙන ගන්න කරන නිසා බලනවා
දැන් අද සඳ මම බලන් හිටියම ඔයයි මයි දෙන්න මේ මතලත දීලා ලබන සිකුරාදායි බලවට තාම අත් දෙක ගලවගෙන නැහැ. තාම ඉන්න අත් දෙක අල්ලගෙන. හරි? තමයි වැඩි. එතනින් අපිත් ඒක තමයි මාර වැඩි කියලා මාරු කරගත්තා. දැන් අපි ඉන්නේ ඉන්දියාවටත් වඩා අවුල් කරගත්ත තැනක. ඔය අතරේ ඉඳලා මිනි සීරීස් කරන තරුණ අධ්‍යක්ෂවරු මතුවෙනවා. මතුවෙලා ඒගොල්ලෝ ඇවතත් ඇවිල්ලා කිසියම් විදිහක ඉඩ කඩක් හදලා යනවා. හැබැයි ඒගොල්ලන්ට තාම බැරි වෙලා තියෙනවා අර ප්‍රේක්ෂාගාරයට කිසියම් ආකාරයක මොකද ඒක මෙහෙමනේ ෂණුක දැන් ඔයාගේ මචම් ප්‍රෝග්‍රෑම් එක හරියටම එදා දවසේ ඒ වෙලාවට දිගින් දිගට ගියොත් මේ මිනිසුන්ට මේක ටෙලිවිෂන් නේ මේක. මොකද ෆිල්ම් එක ගැන මට අදහසක් කියන්න තියෙනක ලෝකෙත් එහෙමයි. ෆිල්ම් කියන්නේ ක්‍රමක්‍රමයෙන් පරිණත වෙන අධ්‍යක්ෂවරුන්ගේ ආත්ම කතනය, ආත්ම ප්‍රකාශය, අධ්‍යක්ෂවරුන්ගේ අධ්‍යක්ෂවරියන්ගේ. හැබැයි ටෙලිවිෂන් එක හැම වෙලේම අයිති යූත් එකටනේ. ඒ කාලේ මම මියුසික් වීඩියෝ කරගෙන දැන් මම මියුසික් වීඩියෝ කරන්න ගියොත් එම ඊට වැඩිය හොඳයි මේ ඒ තියෙන ටික ෂෝ මම දැන් මියුසික් වීඩියෝ කරන්න කාලේ නෙමෙයි. මම මේ මෙහෙම ප්‍රශ්නයක් දැන් රූපවාහිනිය සහ සිනමාව දෙකේම අත්දැකීම් තියෙන ඒ දෙකම දිහා තාමත් බ්‍රවුස් එකේ දකින්න කෙනෙක් සහ වැඩ කරන කෙනෙක් විදියට දැන් හැමෝම කියන දෙයක් තමයි අපි සහ අපිට දැනෙන දෙයක් මේ මේක ෆෝන් එක නැත්නම් ටැබ් එක හරි වෙන්න පුළුවන් මේ සෝෂල් මීඩියාත් YouTube තවත් එයාගේ සමාජ මාධ්‍යත් එක්ක හැදෙන ප්ලැට්ෆෝම් තියෙනවා. අපි කියන රූපවාහිනිය මේක තර්ජනයක්. ඒ මිනිස්සු දැන් මේ ටීවී එක බලන්නේ නැහැ. දැන් මේක ස්ක්‍රීන් එකේ ඩ්‍රාමා එකක් බැලුවොත්, ෆිල්ම් එකක් බැලුවොත්, මේ ගන්න පොඩි කෙනෙක් කාටුන් එකක් බැලුවොත්, එයාත් බලන්නේ අම්මේ ෆෝන් එක දෙන්න කියලා කාටුන් එක බලන්නේ. හෝම්වර්ක් කරන්නේ ෆෝන් එකේ. මේක කොහොමද චැලෙන්ජ් එක? මේ මොන වගේ කරගන්න ඕනද අඩු කරන්න? දැන් අපිට ওই දෙකම හදා ගන්න බැරි වුණා නම් මේක අපි කොයි වගේ හදා ගන්න ඕනද? මම නම් ඒ ගැන ඉන්නේ පොසිටිව් අදහසක ෂණුක. මොකද ලෝකය දැන් ඉවරයි. අපි ඉස්සර ෆිල්ම් වෙනම ඉගෙන ගත්තා. ඊපස්සේ ටෙලිවිෂන් වෙනම ඉගෙන ගත්තා. 1962 දී යුනෙස්කෝ එක විසින් ලොකු සම්මේලනයක් කළා ලෝකේ ෆිල්ම් ටෙලිවිෂන් එඩියුකේෂන් කියන්නේ එකට යන්න ඕන එකක් කියලා ලෝකේ කන්සෙප්ට් එකක් ගෙනාවා. ඒ වගේ තමයි ඔය පුනේ ෆිල්ම් ඉන්ස්ටිටියුට් එක ගොඩක් ඒවා හැදුනේ. ඊට පස්සේ ඒගොල්ලෝ ඔක්කොම එකතු වෙලා මේ සිලෙක්ට් කියලා සංවිධානයක් හදාගත්තා. ප්‍රංශය බේස් කරගත්තා. ඒ කියන්නේ මේ ෆිල්ම් ටෙලිවිෂන් ඇකඩමිස් එකතු වෙලා හැබැයි හදාගත්තා. මේ හදාගත්තු එකේ ඇවිල්ලා දැන් ලෝකයේ දැන් ෆිල්ම්ද ටෙලිවිෂන්ද කියලා කියන්න බෑනේ දැන්. දැන් 100% මේක දැන් ඩිජිටල් මීඩියා එක ආවට පස්සේ තියෙන ස්ක්‍රීන් මීඩියා කියලා. දැන් තියෙන තිරමාධ්‍ය. මේ වචනේ ඇත්තටම යෝජනා කරේ මගේ මෙන්ට දිවංගත ආචාර්ය ධර්මසේන පතිරාජ. පතිස මොකද පතිස ශ්‍රීපාලි මණ්ඩපේ මගෙත් එක්ක වැඩ කරන කාලේ සර් මට කීප එක තමයි සෙනේෂ් අපිට මේ ළමයින්ට කැමරා ඉක්විප්මන්ට් නෑ උගන්වන්න. අපි බලමු film theory by video practice කියලා. එතකොට ඔය concept එකේ හිටපු පතිස ඊට පස්සේ එතුමා නැති වෙනකොට මට කිව්ව අදහස් තමයි සෙනේෂ් දැන් අපිට කතා කරන්න වෙන්නේ ෆිල්ම් කියලාත් නෙමෙයි ස්ක්‍රීන් මීඩියා ලර්නින් ස්ක්‍රීන් මීඩියා through ෆිල්ම් ටෙලිවිෂන් කියලා. හරි? එතකොට ෆිල්ම් ටෙලිවිෂන් ෆිල්ම් සතුවක් තියෙනවා සෞන්දර්යයක් ඒක සතුව තියෙනවා කිසියම් විදිහක සංකල්ප සිද්ධාන්ත න්‍යාය ගොඩනැගිලා ටෙලිවිෂන් එකත් ඒ වගේමයි ගොඩනැගිලා තියෙනවා. ඒ ගොඩනැගිච්ච දේවල් තුල අපි කොහොමද මේ ඩිජිටල් මීඩියාට යන්නේ කියලා. ඉතින් මේක තමයි ලෝකයේ දැන් ප්‍රවණතාවය. අපිට කොයියම් වෙලාවක හෝ අද වෙනකොට මේ ප්‍රතික්ෂේප කරන්න බෑ. ඒව නැත්නම් අඩු තත්ත්වේලා සලකන්න බෑ. ෆිල්ම් එකවත් ටීවී එකවත්. සමහර වෙලාවට ෆිල්ම් එකේ සමහර වෙලාවට කරන්න බැරි දේවල් ටෙලිවිෂන් එකට කරන්න පුළුවන්. ඒක තියෙන අනන්‍යතාව තුල. ඒක ටෙලිවිෂන්. එතකොට ඊටත් වෙනස් OTT එක over the top මේ platforms. YouTube එක VOD ගැන වෙන කතන්දරයක්. හරි? ඒ ඇරුණකොට අද වෙනකොට අද මේ අපිට පුළුවන් social media live යන්න. හරි? එතකොට මන්න මේ දැන් මේවා interconnected. මේ ගෝලියම් තත්ත්වයක් හින්දාමත් නෙමෙයි මේක. මේක ඇවිල්ලා අද වෙනකොට ඒ ආයතන මොකද දැන් ලංකාවේ එහෙම ලොකු මේව නැති වුණාට ලෝකේ තියෙන්නේ මේ මීඩියා මොගල්ස් නේ. හරිද? ඒ අයිතිකාරයා මෙහෙම ගෙදරට සඳුරුතාට යන බලනකොට හරිද? දැන් අපි දන්නේ කම්පැනි දෙකක් කියලා. මේ කම්පැනියේ මේ CEO මේ කම්පැනි CEO දෙන්නම ඉන්නේ මිදුලේ වාඩිලා. මොකද යාට වැඩ නැහැ ඒ සාක්කුවෙන් සල්ලි මේ සාක්කුවට. හැබැයි යාට තියෙනවා කම්පැනිස් දෙකක්. ඒතර අපිට අද සිද්ධ වෙලා තියෙනවා මේක තේරුම් ගන්න. මේක තේරුම් ගන්නකොට මේ ගමනේ යන්න බෑ. ඉතින් ඇත්තටම මම නම් හිතන්නේ දැන් අදහසක් විදිහට ගත්තොත් ලංකාව මෙම හැමදාම දුර්වල තැනින්ම අතහැරලා දාලා මේක මොකද්ද මේ ඉන්න බෑනේ. පොත රට සංවාද නිමි රටක් අපි රචනාවල ලියලා තියෙන හින්දා හරි අපරාධයක් එහෙම මගේ දුවත් ලියාවි මේ එහෙම රටක් කියලා. හැබැයි මේක සංවාදේ විය යුතුයි. ඒ සම්බන්ධයෙන් කවුරු හෝ මෙදියත් වීමක් කරන්න ඕනේ. මේ මෙදියත් වීමේදී මට දැනෙන දේවල් තමයි අපි ගත්තොත් එමෙ දැන් මෙහි ඉඳලා ඔයාගේ හරහා මං ඈ පැත්තේ බැලුවොත් අපිට පේන පෝට් සිටි එක. ඇයි පෝට් සිටි වගේ අපිට ඕනේ? අපි ඒ ටික පොඩක් බ්‍රේක් එකෙන් පස්සේ කතා කරමු. කමන්නද?
අපි මචං අඩස්ටාන් අද දවසේ දෙවෙනි බ්‍රේක් එකට යන්නේ. මේකෙන් පස්සේ අපි ආයෙ හමු වෙනවා. එතකන් අපි දෙවෙනි බ්‍රේක් එක කරයි. මචං අඩස්ටානේ අද දවසේ තුන්වෙනි කොටස අපි දැන් ආපහු ප්‍රවිෂ්ඨ වෙන්නේ. අද දවසේ අපේ ආරාධිතයා තමයි ආචාර්ය සෙනෙස් දිසානායක බණ්ඩාර. අපි පෝට් සිටියා ගැන කියමින් කතන්දර කිය හිටියේ. ඉතින් පටන් ගමු. දැන් අපි පෝට් සිටි කියන අලුත් එක්ස්පීරියන්ස් එකක්. ඒතර මේ එක්ස්පීරියන්ස් එක සම්බන්ධයෙන් එන ප්‍රතිරෝධ, ගොඩ නැගිච්ච ප්‍රවාද මේ හැම එකක්ම කෙසේ හෝ අවසානයේ යථාර්ථයෙන් පොරපත් වෙලා තියෙනවානේ. මම කියන්නේ මේක හොඳයි කියලා, හොඳ හෝ නරක. හැබැයි මේ පෝට් සිටි එක හරහා ලංකාව දිහාට අපි බලාපොරොත්තු වෙමින් ඉන්නවනේ ලෝකේ හැරෙයි කියලා. හරි. හරව ගන්නත් ඕනේ හොඳේ. හැරෙයි කියලා හරියට හරව ගන්නත් ඕනේ. හරව ගන්න මොම මහන්සි වෙන්නත් ඕනේ. ඒ හරවා ගැනීම ශ්‍රී ලාංකීය අනන්‍යතාවයේ වටිනාකම් ආරක්ෂා කරන්නත් ඕනේ. ලෝකයේ ඔහොම තියෙන හබ්ස්. මේ හබ්ස් වලට අපි නොහිතුවට මම කියන්න ගිය එකයි. ඇත්තටම මේකේ විශාල වශයෙන් හැදෙන ෆිල්ම්ස්, ටෙලිවිෂන් කන්ටෙන්ට්, OTT කන්ටෙන්ට්, YouTube කන්ටෙන්ට් සහ වෙනත් මේ ඕනම මාධ්‍යයක VOD කන්ටෙන්ට් හැදෙනවා. ඒ විතරකුත් නෙමෙයි කෝපරේට් වීඩියෝස් හදනවා. awareness programs හදනවා. documentaries හදනවා. mockumentaries හදනවා. news. මම කියන්නේ අපි කල්පනා කළ යුතුයි මේක දැන් ඉස්සර කවදාද දවසක මම අර කියන්න ගත්තේ ඒකයි මගේ ඉස්කෝලේ සමරු කලාපයෙන් නොහිටි සිනමා අධ්‍යක්ෂවරයෙක් විතරයි. හැබැයි දැන් මගේ ඉස්කෝලේ සමරු කලාපයක් අරන් බැලුවොතින් හරිද? අපේ ඉස්කෝලේ සිනමාකරුවොත් ඉන්නවා, ටෙලිවිෂන් මේකර්ස්ලාත් ඉන්නවා, YouTubersලාත් ඉන්නවා. හරි? එතකොට මේක වෙනත් මේ තත්ත්වයක්. හරි? එතකොට සමහරු ලයිව් ඇක්ෂන් වීඩියෝස් කරන්නේ. සමහරු ඇනිමේටඩ් වීඩියෝස් කරනවා. සමහර අය ලයිව් ඇක්ෂන් කුම් ඇනිමේටඩ් වීඩියෝස් කරන්නේ. මම කියන්නේ මේක ඇවිල්ලා වෙන තින්කින් එකක් දැන්. හරි? එතකොට මේකට ගැළපෙන පරම්පරාවක් නිර්මාණය කරන්න ඕනේ. ඒ පරම්පරාව නිර්මාණය කරන සමහරට කර්මාන්තයට බැරි වෙන්න පුළුවන්. ඔන්න ওই වෙලාවේ තමයි විශ්වවිද්‍යාලෙ මෙදියත් වීම සිදු විය යුත්තේ. හරි. ඔය ප්‍රශ්නේ අහන්න. දැන් මම එන්න හිටියේ දැන් අපේ අර ඉස්සෙල්ලා මතු කරපු කාරණේත් කිව්වා දැන් අපේ රූපවාහිනියට අපේ වේදිකාවේ හිටපු සිනමා හිටපු කට්ටිය සිනමා අපට වේදිකාවෙන් අමෙන් අපේ හැමෙන්නේ අපේ මොකක් හරි ශ්‍රේෂ්ඨ පෝෂණය තව තැනක හිටිය කට්ටිය තමයි ආවේ. දැන් මට ආව ප්‍රශ්නයක් තමයි දැන් හරි දැන් අපිට දැන් AI තාක්ෂණය අපි රූපවාහිනී මාධ්‍ය ඩිජිටල් මීඩියා එකේ මේ එන්න පටන් ගන්න සිනමාවට එන්න පටන් ගන්න තියෙනවා. ඒ අතර තව දැන් අපි දන්න ලෝකේ අර අපි කත මේක ලංකාවේ පුදුනට මම ලංකාවේ සිනමා කරන්න ඕනේ කියලා දැන් කන්නේ නැහැ ලෝකේ. සමහරට මම එක්කෙනා ඉන්දියාවේ එක්කෙනා බංග්ලාදේශ එක්කෙනා කියලා නිර්මාණයක් කරන්න පුළුවන්. ඒක අපි හමු වෙන්නත් ඕනේ නැහැ දැන් තියෙන තාක්ෂණික එක. හැබැයි මේ අලුත් ලෝකේ ජය ගන්න අලුත් සමහරට ලෝකෙට තෙහා ගන්න පුළුවන් අපේ ඊළඟ කර්මාන්තය මේ නිර්මාණ කර්මාන්තය. එතනට යනකොට අපිට අවශ්‍ය කරන මේ දැනුම ඒ දැනුම අපි කොහොමද අපි ක්‍රමවත් ලබා ගන්න. ඊට කලින් අපි දැනුම ලබා ගත්ත අහුලගෙන අර අපේ පරම්පරාව සහ අපිට කලින් ඉතින් හැම පරම්පරාවක් වගේම මේ දැනුම ක්‍රමවත් ලබා ගන්න කොහොමද අපි? ඒක තමයි ශනුක අපිට තියෙන පළවෙනිම චැලෙන්ජ් එක රටක් විදිහට. මම හිතන්නේ ලංකාව ගැන කල්පනා කරද්දී අපිට බැහැ දැන් තව දුරටත් ඒ කෑල්ල අරන් කතා කරන්න. අපිගේ මෝටර රථයක් ගැන කතා කරද්දී කයිතල නීතික සංස්ථාව ගැන විතරක් හිතන්න බෑ. රථවන පොලිසිය ගැන හිතන්න ඕනේ. මහා මාර්ග ගැන හිතන්න ඕනේ. ස්පෙයා පාර්ට්ස් ගෙන්න මිනිස්සු ගැන හිතන්න ඕනේ. ගරාජ් ගැන හිතන්න ඕනේ. මම කියන්නේ මෙන්න මේක එකට එක බැඳිච්ච පොඩි මේ ව්‍යුහයක තමයි අපි ජීවත් වෙන්නේ. එතකොට දැන් ඔයා මගෙන් කියපු නිසා අපි හැමදාම කරේ එන තාක්ෂණය අරගන්නේ නැතුව අපි ඒ තාක්ෂණයට කොහොමද අපිට ඉන්නේ පරක් වෙලානේ. හැබැයි COVID-19 තත්ත්වය ඊටාම නරක අත්දැකීම් අපිට ඉතුරු කළ අතරේම අපෙන් පස්සේ පරම්පරාවක් විශාල වශයෙන් විශේෂම ICT මේ තුල විශාල අත්දැකීම් සම්බන්ධ ඉස්සරහට ගියා. මම දන්නවා මට සාපේක්ෂව මගේ ඊළඟ පරාය මගේ දියණිය මගේ පුතා මට වඩා මම සමහරලාට ඒගොල්ලන්ගෙන් ඒ කියන්නේ රෙෆරන්සස් මම හරිතනින් හොයාගන්න අතරේ මම සමහර වෙලාවට ඒගොල්ලන්ගෙන් අහනවා සමහර තියෙන මේ නුවැන්සස් මොනවාද මේ කියලා මම අහගන්නවා. මොකද ඒගොල්ලන්ගේ ප්‍රැක්ටිස් එකේ ඒගොල්ලෝ මට වැඩිය මම ඇත්තම කියන්න ඕනේ ඒ ගෞරවණීය තැනක මම තියෙන්නේ. ඒ මමත් මගේ වයිෆ්ටත් නොතේරෙන සමහර දේවල් ඒගොල්ලන්ට තේරෙනවා. ඒගොල්ලන්ට ඒක ලොකු විග්‍රහයක් කරගන්න තේරෙන්නේ නැහැ. හැබැයි ඒගොල්ලන්ට මේක මෙන්න මේක වෙන්නේ කියලා කියන්න පුළුවන්. ඒතර බලන්නකෝ දැන් ගුරුවරයෙක් වෙච්ච මම ළමයිගෙන් ඉගෙන ගන්නවානේ. ඔන්න ඔය නිහතමානීකම ඕනේ. ඒතර දැන් ඔබ AI ගැන කිව්වා. ඒතර මෙච්චර කාල AI වලින් පොඩි ෂෝට් ෆිල්ම්ස් හදා ඉඳලා ඔන්න පහුගිය දවසක මේ ලාස්ට් ඒප්‍රිල් මම හිතන්නේ විශේෂයෙන් ඒප්‍රිල් වල හරිද my next stop Paris කියලා ෆිල්ම් එකක් හැදුවා චයිනීස් කම්පැනි එකක්. දැන් ඕක දිහා බලලා මේක නෑ ඒව කියන්නේ නැතුව අපි බලන්න ඕනේ අපි කොහොමද ඒක ඇතුලේ ශ්‍රී ලාංකීය ගතිය හොයාගන්නේ කියලා. මොකද AIට එක දෙයක් කරන්න බෑ.
එයාට ඔක්කොම කරන්න පුළුවන්. මොකද AI දෙන්නේ ඔයා ඉල්ලුවත් මං ඉල්ලුවත් බොහොම ආසන්න දේ. අපි කොහොමද හරි ප්‍රොම්ප්ට් එකක් දීලා අපේ එකක් AI ගෙන් හදාගන්නේ? මොකද මම කියන්නේ ලෝකේ සිනමාව අර කෑන්ටි කුඩ අස තියලා ඩිජිටල් නොවුණා වගේ. මේක අතෑරියොත් අපි ඉස්සරහට ගමන් කරන්නේ නැහැ. එතකොට එහෙම වෙනකොට තමයි මේ පොඩි ඇඩ් එකක් දාගන්න වෙන්නේ. ඇත්තටම අපේ විශ්වවිද්‍යාලය පහුගිය දවසක ඇත්තට මට ටාස්ක් එකක් දුන්නා. අපිට බැරිද මේ ඔය කියන මීඩියා එකතු කරලා ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකක් හදන්න කියලා. මේක මේ වෙලාවේ දැන් ඔන්න UGC එකට ප්‍රොපෝසල් එක හදලා යවලා තියෙන්නේ. ඉතින් ඒකේ ඉන්න මේ ඒ ප්‍රොසෙස් එක ඇතුලේ ඉන්න එක්ස්පර්ට්ස් එක බලලා ඒකේ අඩුපාඩු කිව්වොත් එම අපිට ඇත්තටම පුළුවන්කම හම්බ වෙනවා ලංකාවේ එම පටන් ගන්න. ඒ මොනෝත් ඒක පොඩි ඊළඟ තල්ලුවක් බවට පත් වෙනවා. මොකද ඇත්තටම එළියේ වැඩ කරන්න ඇත්තටම ළමයි සතුව තියෙන ඔය තියෙන ගේමින් කම්පියුටර් එක ඒ හොඳට මැතිය ප්‍රොසෙසර් එකයි ස්පීඩ් එකයි ඒ තියෙන එකයි පොඩි දෙයක් හදාගන්න. එකම දේ ඒගොල්ලන්ට උවමනා කරන්නේ ඒ දැනුම සංකල්ප න්‍යාය සිද්ධාන්තරික කොහොමද ගමන් කරන්නේ කියලා. මම ඔය අපි තාක්ෂණ පැත්තේ කතා කරනවා වගේ මම තව පොඩක් ආයේ වෙන තැනකට තල්ලු වෙන්නම්. මේ දැන් අපි අර කලින්ම මලයාලම් සිනමාව ගැන පොඩක් කතා කරන්න ටච් කරන්න කියන්නේ. ඔය මලයාලම් සිනමාව ගැන කතා කරද්දි මට අහන්න තියෙන දැන් ඔය මලයාලම් සිනමාවේ කතා කරන සමහර මේ ප්ලොට්ස් ඒව ඇවිල්ලා පොඩක් අපිට ළඟයි වගේ. ඒ කියන්නේ සමහර ඒවා තියෙන අපිට ළඟ ඒවා සංස්කෘතික වෙදින වෙන්න පුළුවන්. වෙනත් නැත්නම් සමාජීය ප්‍රශ්න වෙන්න පුළුවන්. අපේ ළඟ ප්‍රශ්න කතා කරනවා. අර බොලිවුඩ් එකේ දකින්න සිහින මේකට වඩා කොලිවුඩ් එකේ දකින්න බොහොම සටන් කාම වෙන්න පුළුවන්. ඒකට වඩා සමහරව තියෙන මේ අපි කතා කළ යුතු ප්‍රශ්න. අපි ගත්තොත් LGBTQ ප්‍රශ්න ගැන. ඒ නැත්නම් අර ආගම්කරණය පිළිබඳ කතා කරන ප්‍රශ්න. මේක ප්‍රශ්න බොහොම බය නැතුව ඒ වගේ මාතෘකාවට අත ගහලා ඒවා කතා කරනවා. ඇයි ඒ ප්‍රශ්නත් අපිට තියෙනවා. ඒ සංස්කෘතික ලක්ෂණ අපිට තියෙනවා. අපේ සිනමාවට ඒ තැන තාම මොකද අල්ලගන්න බැරි වුණේ. අරු. නියමයි. කට උස්සන ප්‍රශ්නේ. දැන් මේ දවස්වල අපේ රටේ තැන් තැන්වල ෆ්ලඩ්ස් නේ. ඇත්තට මේ ෆ්ලඩ්ස් තත්ත්වයට මුහුණ දෙන ලංකාවේ සහෝදර සහෝදරියන්ට අපි අපේ දුක පළ කරනවා. හැබැයි ඔය මේ මූඩ් එකකින් අපිත් ඉන්නේ. ඒ කියන්නේ මේ ආර්ට් කරන්නයි පොඩ්ඩක් ඒකෙන් බැහැරලා ඉන්නයි බෑනේ. එතකොට ඒ වගේ එක මටත් වයිෆ්ටත් ඊයේ හිතුණා ගිය අවුරුදු ෆිල්ම් එක රිලීස් වුණා 2018 කියලා මලයාලම් ෆිල්ම් එක. මේ ඊයේ හොඳේ. ඒ ෆිල්ම් එක අපි ආයි බැලුවා. ඒ ෆිල්ම් එකේ කියන්නේ කේරළවට ෆ්ලඩ් එක දානවා 2018 99 ඒව එකක් දාලා තියෙනවා. එක්ස්පීරියන්ස් එකකින් ඉඳලා කවදාත් මෙහෙම එකට ඇවිල්ලා තිබුණේ නැහැ. කොහොමද මේ වගේ සෙනාරියෝ එකක එක ෂොන්ර් එක ඇවිල්ලා ඩිසාස්ටර් ෆිල්ම් එකක්. මේ තත්ත්වය ඇතුලේ කොහොමද කේරළ වැසියා අනික කේරළ වැසියෝ උදව් කරන්න කියලා. ඉතින් ගත්තොත් එම අපේ සුනාමි තත්ත්වය ගත්තත් මොන හරි ගත්තත් ශ්‍රී ලාංකිකයෙක් අපිට ඒ જાති මිනිස්සයනේ. ඒක කරගත්තොත් එම හදවතින් මේක කරන්නත් ඇති. සමහරලාට දැන් තේරෙන සමහර අවුල් තියෙනවා මේ Tamanට නේද? වෙසක් කූඩුව වෙනුවට ගේ පෙන්නන එකේ ඒක කරන්නත් ඇති. කෙසේ හෝ ඒක සිද්ධ වුණා. එතකොට දැන් මට කියන්නේ ඒගොල්ලන්ට අහුවෙන plots ඒගොල්ලෝ අරගන්න ඒ සමහර themes ඒ චිත්‍රපටි වලට ගත්තම ඒ චිත්‍රපටි වලත් අපි ඇත්තටම ගත්තොත් මෙහෙම එළියට ගලවලා ඒක ඇතුලේ චිත්‍රපටියේ අර ලොකු ඒ කියන්නේ කේරළ රියැලිටි එක තියන්න බෑ. අර මම හිතන්නේ ෆිල්ම් කියන්නේ larger than life නේ. ඒ larger than life එකේ තමයි තියෙන්නේ. මොකද අපිට මේ චිත්‍රපටිය සමීපයි. මොකද මට නිකන් දැනෙන විදිහට කේරළෙන් සෑහෙන පමණ සංක්‍රමණය වෙනවා ලංකාවට. ඒතර ජානගතයි මේ කේරළ මලයාලම් අධ්‍යක්ීම් ටික ජානගත ඇති අපිට පරම්පරාව ඇතුලේ. ඒ නිසා අපිට ළඟින් දැනෙනවා. මිස්ටර් වුණාට පස්සේ කොහේ කොටත් එක දැනෙනවා. එතකොට මලයාලම් සිනමාව මේ අරගන්න ප්ලොට්ස් අපි නිකන් එළියෙන් අරන් බැලුවා. අපි කියමු දැන් 2018 අරගත්තා. ඒතර මංජුමෙල් බොයිස් උදාහරණයක් විදිහට මම ගන්නවා. හරි? මංජුමෙල් බොයිස් කතා කරන්නේ එකම මේ ඇක්ට්‍රස් කෙනෙක්වත් නැති එයාට මම ස්ටාර් ඇක්ටර් කියලා කියන්න කැමතිත් නෑ. එයා අර ෆිල්ම්ස් වල පොඩ්ඩක් ලීඩ් කරනවා. එයා තමයි මේන් රෝල් එක කරන්නේ. ඒ ෆිල්ම් එක ඒක ට්‍රූ ස්ටෝරි එකක්. කොච්චර ට්‍රූ ස්ටෝරි එකක් වුණත් හරිද? දැන් අපේ රටේ මේක ඔක ගත්තොත් පොඩි වෙන අවුලකට යනවා. ඒ ෆිල්ම් එකේ කැමියෝ කරන රියල් මංජුමෙල් බොයිස්ලා. ඒ වෙරින් එකේ මුල කම්බාදින්න එන්නේ අනිත් පැත්තත් එක්ක රියල් මංජුමෙල් බොයිස්ලා. දැන් මේක يعني කොහොමද කැමියෝ එකකට බවට يعني මේ වෙන රියැලිටි කතාන ෆිල්ම් එක කොහොමද කැමියෝ එකක් හදාගන්නේ. එතකොට මම හිතන්නේ ඇත්තටම මලයාලම් සිනමාව හැදෙන්නේ ඒ මලයාලම් කියන භූමියමයි. ඒ මලයාලම් භූමියම මලයාලම් කතා කරන ඒ කේරළ භූමියම තමයි ඒ චිත්‍රපටිය හැදෙන්නේ.
එතකොට චිත්‍රපටි හැකිතාක් උත්සාහ කරනවා ඔවුන්ගේ බවක් ඒකට ගේන්න. ඊළඟට තමයි මේ ප්‍රේක්ෂාගාරත් ඒ වගේ. ඒ ප්‍රේක්ෂාගාරත් ඒ චිත්‍රපටි සිනමා ශාලාව තුල රඳව ගන්නවා. ඒ වගේම සිනමා ශාලා හිමියනුත් මේව රඳව ගන්නවා. ඒ වගේම මේ රටේ රජයක් කල්පනා කරනවා ඇත්තටම මලයාලම් සිනමාවට මම නම් කියන්නේ මලයාලම් සිනමාව කියන්නේ වෙළඳපළ. මලයාලම් සිනමාව කල්පනා කරලා තියෙනවා හරිද? බොලිවුඩ් එක වගේම කොලිවුඩ් එක වගේම තමන්ගේ සිනමා එකත් ලෝකයේ වෙළඳපළක් කියලා. දැන් බලන්න ඔයත් මලයාලම් බලනවා මාත් මලයාලම් බලනවා. බලනකොට අපි දැන් මලයාලම් සිනමාවේ කස්ටමර් කෙනෙක් නේද? තේරෙනවද? එතකොට මම ওই කරනවා කියන්නේ ඊළඟට මම ඉන්නකො මේ මෑත කාලේ ප්‍රේමලු කියන්නේ අර ආදරණීය ස්ථානයේ වගේම මේ රොමෑන්ස් ෆිල්ම් එකක්. හරිද? ඒතර අපි ගත්තොත් ඒ බැගලෝ ඩයරිස්. හරි? එතකොට මේ ওই ෆිල්ම්ස් ගත්තොත් එම කතා කරන්නේ යූත් එක ගැන. හැබැයි ඒ ෆිල්ම්ස් වල කතා කරන දේවල් ඒ ඔඩියන්ස් එකට ප්‍රත්‍යක්ෂයි. මේ පත්තියන් වෙනවා කියන එක ප්‍රත්‍යක්ෂයි. ඒගොල්ලෝ චිත්‍රපටි හදන්නේ මම හිතන්නේ අත්ත වශයෙන්ම තමන්ගේ ප්‍රේක්ෂාගාරයේ තමන්ට ඉන්නවා කියන විශ්වාසය උඩ. මොකද සිනමා ප්‍රේක්ෂාගාරයක අපි කිව්වොත් එම ස්ථාවරත්වය ඒ ස්ටැබිලිටි එක සිනමාවට විශාල සපෝට් එකක් තියෙනවා. දැන් ඒ කාලේ මට මතකයි මට එක පතීසර් කියලා දෙන කතාවක්. පතීසර්ගේ ෆිල්ම් එක රිලීස් කරන්න තියෙන වෙලාවේ මොකද මේ ෆිල්ම් එක ඒ වගේ වෙලාවක තමයි රිලීස් කරගන්න ඕනේ. එතකොට අද ජීවිත නතරදී අසපාඩ නානායකර මහත්මයා ගෙන් අහලා තියෙනවා යසේ මට මේ ෆිල්ම් රිලීස් කරන්න මොකද කරන්නේ? හරි පති දාගන්න. මගේ ෆිල්ම් එක මම පරක්කු කරන්නම් සුමාන දෙකක්. මොකද එතකොට ඒගොල්ලෝ අතර තිබිලා තියෙනවා අර මේ කියන්නේ අර සමහර අය හිතනවා දැන් අපි ගත්තොත් එම මම කිව්වේ ලෙස් ජේම්ස් පීරිස් සුනිල් සෝම් පීරිස් කියලා. මම නම් කියන්නේ ඒගොල්ලෝ දෙන්නමයි තියෙක සිනමාවකට කියලා. හරි? හරි. ලෝකෙත් එහෙමයි. අපි අරගත්තොත් එම සංජිලා බන්සාලි එමෙතෙන් කරන් ජෝහර් කියන්නේ ඒගොල්ලෝ එක ටේබල් එකේ වාඩිලා කතා කරන්න පුළුවන් මිනිස්සු. හැබැයි එළි මිනිස්සු හිතාගෙන ඉන්නවා විශේෂ ලංකාවේ මිනිස්සු හිතාගෙන ඉන්නවා ඒගොල්ලෝ දෙජාතියක් කියලා. එහෙම එකක් නැහැ. ඒගොල්ලෝ ඊට වැඩිය බොහොම මේ ඒ කියන්නේ එක්කාසුවයි වැඩ කරන්නේ. මොකද ඉන්ඩස්ට්‍රි එකක් පවතින බලපාන හේතු කීපයක් තියෙනවා. එකක් ප්‍රේක්ෂාගාරය. එකක් තමයි ප්‍රේක්ෂාගාරයේ චිත්‍රපටිය ලං කරන සිනමා ශාලා. ඒතර සිනමා ශාලා හිමියන්ට වගකීමක් තියෙනවා. මොකද ලංකාවේ සිනමා ශාලා හිමියෝ ඒකත් තේරුම් ගන්න ඕනේ. සිනමා ශාලා හදලා තියෙන්නේ ලාංකීය ප්‍රේක්ෂාගාර ලාංකීය පොළවේ. ඒගොල්ලෝ හිතන්න නරකයි. හරිද? මේවා හදලා තියෙන්නේ විදේශීය චිත්‍රපටයක් ගලා තමන්ට සල්ලි සාක්කුවට දාගන්න කියලා. එන්නම් කිසියම් විදියක ශ්‍රී ලාංකීය දේශීය සිනමාවට කිසියම් ආකාරයක පර්සන්ටේජ් එකක් මේ සිනමා ශාලා ඇතුලේ තියෙන්න ඕනේ. අපි කියමුකෝ අපි දැන් කියනවා කියලා ලංකාවේ සිනමාව එපා. ලංකාවේ සිනමා කරුවොත් එපා. මේවා ඔක්කොම වැඩක් නැහැ. අපි නවත්තමු කියලා. අපි මේ නවත්තන්න හදන්නේ විදේශයෙන් චිත්‍රපටි වලට වැඩි අවකාශයක් දෙමින්. මේ දෙන විශාල අවකාශය නිසා සිද්ධ වෙන දේ තමයි අනාගත සිනමා පරම්පරාව බිහි වෙන අවස්ථාවක් නැති වෙන එක. මොකද ලංකාවේ චිත්‍රපටි හදන්න පිටරටින් සල්ලි දාන කවුරුත් එන්නේ නැහැ. හරිද? ලංකාවේ සල්ලි තමයි මිනිස්සු දාන්නේ. ඇත්ත වශයෙන්ම කිව්වොත් මේ අධ්‍යක්ෂවරයෙක් කාට හරි කියලා කොහොමද තමන් හෝ මහන්සිලා කතාවක් ලියාගෙන නිෂ්පාදකවරයෙක් ගාවට යනවා. ඊළ මට මේ ගානේ මේ චිත්‍රපටිය හදන්න පුළුවන්කම නැහැ. ඒ ගාන මට දෙන්න අමාරුයි. මට මෙච්චරයි දෙන්න පුළුවන් නිෂ්පාදකවරයා කියලා. කියලා එහෙම කන්වින්ස් කරලා තමයි ඒ චිත්‍රපටිය පටන් ගන්න. ඒතොර ප්‍රී ප්‍රොඩක්ෂන් පෝස්ට් මේ වන්ෂනුක දන්නවා මේ මීඩියා කැලි මං කියන්න ඕනේ නැහැ. නමුත් මේ ප්‍රොසෙස් එකේ හරිද? වැඩ කරන විශාල කණ්ඩායමක දරු පවුල් එකෙන් නඩත්තු වෙනවා. හරි? ඒතොර ඇත්තටම එහෙම නඩත්තුවේ අවසානයේදී චිත්‍රපටිය අතර හම්බ වෙනවා. ඒ හම්බ වෙන චිත්‍රපටයක් කෙසේ හෝ අවසානයේදී අපි සිනමා ශාලාවකට දාන්න යනවා. සිනමා ශාලාවේ ගියාම ටිකට් එකෙන් දල වශයෙන් අඩක් තමයි නිෂ්පාදකරට හම්බ වෙන්නේ. තේරුණාද? රුපියල් 100ක ටිකට් එකක් මම දීලා ගත්තොත් රුපියල් 100 ටිකට් නැතුව තියෙන මට ගණන් බැරි නිසා 100 ටිකට් එකක් ගත්තොත් 50ක් නිෂ්පාදකරයාට සහ 50 සිනමා ශාලාවට එන්නේ. දල වශයෙන්. ඒතකොට එහෙම තත්ත්වයක් තුල ලංකාවේ රිටර්න් ඔෆ් ඉන්වෙස්ට්මන්ට් එකේ තියෙන මේ දිග දරා ගන්න බැරි තරම් කාලය මම හිතන්නේ ලංකාවේ සිනමාවට අලුත් නිෂ්පාදකරු නොපැමිණීමේ ඒකට තියෙන නිෂ්පාදකරු නොපැවතීමේ හේතු වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම ඇවිල්ලා මේකෙදි තුන්ගොල්ලක් එකතු වෙන්න ඕනේ. ප්‍රොඩියුසර්ස්, ඩිරෙක්ටර්ස්, අනිත් පැත්තෙන් තියටර් මේ කියන්නේ එක්සිබිටර්ස් මේ තුන්ගොල්ල එකතු වෙලා මේ සිනමාව සාර්ථක කරගන්නව ඇරෙන්න වෙන උත්තරයක් නැහැ. මම හිතන්නේ මේකට සම්බන්ධයෙන් සාකච්ඡාවක කිසියම් ආකාරයක තේමාව වියුත්තේ දේශීය සිනමාව සහ ජාතික සිනමාව. ඒ කියන්නේ ශ්‍රී ලංකන් සිනමා have to be understood as a national cinema and the local cinema. මේ ඔය කියමු කාරණෙත් එක්ක මට අහන්න දෙන තව එකක් මේ අන්තිම ප්‍රශ්නේ කලින් ප්‍රශ්නේ මේ දැන් අපේ සිනමාව වගේම සිනමාවෙත් දැන් සිනමාවක ගොඩකට අපි මේ සෙට් එක වැඩ කරලා මේ සල්ලි ටික හම්බ කරගන්න අපිට කිසිම වෘත්තීය භාවයක් නැහැ. විශේෂයෙන් රූපාන් ශ්‍රේෂ්ඨ මේක ළඟදී වැඩි ගොඩාක් කතා බහක් ලක් වුණා.
රූපානේ අධ්‍යක්ෂකයෙක් වෙන්න පුළුවන්, නිෂ්පාදකයෙක් වෙන්න පුළුවන්, නිවේදකයෙක් වෙන්න පුළුවන්, කැමරා ශිල්පියෙක් වෙන්න පුළුවන්, සහ ප්‍රවෘත්ති වැඩ කරන මාධ්‍යවේදියෙක් වෙන්න පුළුවන්. හැබැයි ඔහුට අපි අර මාධ්‍යවේදියා ජනමාධ්‍යවේදියා කියලා කිව්වට අතන උන් පාලනයේ ලංකාවේ කම්කරු පළතෙක්. මේ සුළු කඩ ව්‍යාපාර පණ මේ වතල්ලා කම්කරු ව්‍යාපාර උන් පාලනය වෙන්නේ. එතකොට මේ මොහොතත් වෘත්තිමය භාවයක් දෙන්න ඕන කියන සංවාදයක් හැදිලා තියෙනවා. සෙන්සර් මොකද හිතන්නේ මේ රූපාන් ශේෂ්ත්‍රයේ හිටපු කෙනෙක් කාලයක් හිටපු කෙනෙක් විදිහට මේ ප්‍රශ්නේ මොකද හිතන්නේ? මට වෙලා තියෙන ඇත්තටම ඒක තමයි වැඩේ. මම චිත්‍රපටි හදලත් නැහැ, ටෙලිනාට්‍ය හදලත් නැහැ. මෑත කාලේ කරලා තියෙන ඔය වගේ වැඩ තමයි. ඇත්තටම අපි එහෙම ඕපනින් එකක් ගත්තා. ඒ තමයි අපිට කල්පනා කරා ලෝකය කොහොමද වෘත්තීය වේදික තේරුම් ගන්න කියලා. වෘත්තීය වේදිකට වචනේ ප්‍රොෆෙෂනල් කියන එකනේ. එතකොට එහෙම සාකච්ඡාවේදී අපේ තියෙනවා ටෙලි නිර්මාණවේදී සංසදය කියලා ටෙලිනාට්‍ය නිෂ්පාදකවරු, තිරරචකයින් සහ අධ්‍යක්ෂකවරුන්ගේ සැදුල්ලත් සංවිධානයක්. මම දන්නේ මගේ කර්මයේද ඒකේ කර්මයේද ඒකේ ලේකම්වරයා මම. ඒකත් මම පත් වෙන්නේ මේ නිතරගේ. ඒකෙදී අපි ගිය අවුරුද්දේ සභාපති වරෂින් කටයුතු කරේ නීතිජ ඩග්ලස් සිල්වාදන මහත්මයා. එතුමත් එක්ක කටයුතු කරා. මගෙත් එක්ක ඒකෙදී මේ සහයෝගයට හිටියේ සුනිල් කොස්තා ටෙලිනාට්‍ය වේදියා. අපි ඇත්තටම වෘත්තීය හා තෘතීයික අධ්‍යාපන කොමිසම ගන්නේ. ශාරීරික වොකේෂනල් এডুকেෂන් කමිෂන් එක TVEC කියලා අපි කියන්නේ. ඒක UGC වගේ හොඳයි. අපි ඒගොල්ලොත් එක්ක කතා කරලා අපි බැලුවා ඉන්ඩස්ට්‍රි එකේ එක්ස්පීරියන්ස් එකක් ගත්තාට පුළුවන්ද ඒගොල්ලන්ගේ මැචුර් කැන්ඩිඩේට් කෙනෙක් විදිහට සලකලා ඒගොල්ලන්ට NVQ level 5 දෙන්න ඒක ඩිප්ලෝමා එකක් ටෙලිවිෂන් ප්‍රෝග්‍රෑම් ප්‍රොඩක්ෂන් කියන මේ මාතෘකාව යටතේ. දැන් NVQ level 5 වලට අපි එකක් හදාගත්තට පස්සේ ක්‍රමක්‍රමයෙන් ඊළඟ පරම්පරාවලට පුළුවන් මේකට තමන් ඇප්ලයි කරලා ක්වොලිෆයි වෙන්න. ඒකෙන් එක දෙයක් සිද්ධ වෙන්න පුළුවන්. දැන්ම සිද්ධ වෙන්නේ නැති වෙන කලාවක සිද්ධ වෙන්න පුළුවන්. මටත් තියෙන ඔයාටත් තියෙන උනාම ඊළඟට මේක ඇතුළේ කරත් ඒක ඕන වෙනවා. ක්‍රමක්‍රමයෙන් හැදෙන වෘත්තීයභාවය. ඒ වෘත්තීයභාවය කියන එක කාරණා දෙකක්. එකක් තමයි ඔහු හෝ ඇය කිසියම් විදියකින් ලබාගත යුතු අවම සුදුසුකම් සහිතයි. අවම අත්දැකීම් සහිතයි. අවම මේ අපි කිව්වොත් එම මේ දැනුමකින් සහිතයි. මේ කුසලතාව වලින් සහිතයි. ඒ තුනම අමතරව එයා කල්ප කිර දෙනවා. ඇටිටියුඩ් ලොකු සීන් එකක්. අපේ රටේ නොලෙජ් එකක් තියෙනවා ස්කිල් එකක් තියෙනවා ඇටිටියුඩ් නෑ මොකද ඇටිටියුඩ් කියන්නේ ශනුක ඔයයි මට මේ වැඩේ ඉවර කරාට පස්සේ තාප ගෝල්ඩන් ෂේක් හෑන්ඩ් ඇදලා යන්න පුළුවන් මොන જાතිය දේවල් අපි කතා කරලා රණ්ඩු වෙලා ගියා මගේ ලංකාවේ ඒක පොඩක් හදාගන්න ඕනේ මොකද ඇත්තටම මම කිව්වාගේ අපේ අපච්චිලෙන් අපිට ඇවිල්ලා පරම්පරාවට අත්‍යවශ්‍ය අපි හැමෝම පොරවල් වෙන්න උත්සාහ කරනවා පොරවල් කියලා නෑ මේක ඇතුලේ මේකේ ඉන්න ඕනේ අහිංසක මිනිස්සු ඉන්න ඕනේ ඒක දිනා ජීවත් වෙන්න ඔයා මම මට ඔයාට ඕන වෙනවා කියලා කල්පනා කරන මිනිස්සු හොඳයි අපි එම මේ එකිනෙකා මත මොකද මේ රට දුප්පත් රටක්නේ හරිද දියුණු ලෝකේ රටවල් වල එහෙම ඉන්න මිනිස්සු ඉන්නවා හැබැයි මේ මිනිස්සුත් එහෙම නෑ තමන්ගේ රටවල ඩිසාස්ටර් එකක් ආපු වෙලාවට මිනිස්සු වැඩ කරන්නේ නැහැ අපි ඒවල ඉගෙන ගන්න දේවල් ගොඩක් තියෙනවා එතකොට අපි ඒක පටන් ගත්තා අපි ගිය පාර එහෙම 18 දෙනෙකුට ඒ කියන්නේ විශේෂයෙන්ම 1983 ඉඳලා 2001 වෙනකම් ඒ වැඩ කරපු ජේෂ්ඨයින් 18 දෙනෙකුට එක ප්‍රදානය කරා එතකොට මේ පාරත් අපි උත්සාහ කරනවා ඊළඟ 30 දෙනෙක්ට යන්න. මොකද ගිය පාර 30 දෙනෙක් තමයි ඇප්ලිකේෂන් දැම්මේ. නමුත් 18 දෙනෙක් ක්වොලිෆයි වුණේ. මේ පාරත් තව 30 දෙනෙක් දානවා. යදි වශයෙන් යන්න. මේකෙදි මම ඔයාලට තව එකක් කියන්න හදන්නේ වෘත්තීයභාවය කියන එක මෙහෙම සකස් වුණාට පස්සේ ඔවුන් තුළ ඇති වෙනවා එක්තරා දෙයක්. ඒ තමයි මේ කර්මාන්තය අපේය. මේ කර්මාන්තය තුළ පැවතීම එය පවත්වා ගැනීම සහ විනාශයට ලක් නොකර එය ආරක්ෂා කරගෙන අපේය. කියන වගකීම. දැන් අපි එක සැරයක් උත්සාහ කරා මට මතකයි ඒක අවුරුදු 5ක විතර මහන්සියක ප්‍රතිඵලයක් මේ සමහරට හරි දුකයි කතා කරන්න අපි ඒක ගිහිල්ලා තේරුම් කරන්න පුළුවන් හැමතැනටම කිව්වා. මේක කර්මාන්තයක් කරලා දෙන්න. එතකොට ලෝකේ කවුරු හරි කල්පනා කරනවා නම් කර්මාන්ත කියන්නේ ඔක්කොම ටැන්ජිබල් දේවල්. මේ අල්ලන්න පුළුවන් දේවල්. ඒ කියන්නේ මේ ෂර්ට්, සෙරප්පු, ටෙලිෆෝන් කියලා. දැන් ලෝකේ වෙනස්. ලෝකයේ අද වෙනකොට නිර්මාණාත්මක කර්මාන්ත ක්‍රියේටිව් ඉන්ඩස්ට්‍රීස් වලට ගිහිලා තියෙනවා. ලෝකයේ මේ වෙනකොට මේ සෞන්දර්යාත්මක කර්මාන්ත වලට ගිහිලා තියෙනවා. ඒ කියන්නේ ඊස්තටික් ඉන්ඩස්ට්‍රීස් වලට. අනිත් පැත්තේ සංස්කෘතික කර්මාන්ත වලට ගිහිලා තියෙනවා. ඒ කියන්නේ කල්චරල් ඉන්ඩස්ට්‍රීස් වලට. මේ එකක්වත් ටැන්ජිබල් නෑ මේ ස්පර්ශ කරන්න බෑ. මේවා ඉන්ටැන්ජිබල්. හැබැයි ඉන්ටැන්ජිබල් කියන එක කර්මාන්තයක් බවට තේරුම් ගන්න තරම් තත්වයක් ලංකාවේ නිර්මාණය වෙලා නෑ. මන්දනේ ඔබේ වැඩසටහනට ප්‍රේක්ෂාගාරයක් ඉන්නවා නෑ ඒ ප්‍රේක්ෂාගාරයට මේක තේරෙන්න ඕනේ කියලා මම හිතනවා මොකද තේරෙන්න ඕන මම නැත්නම් තේරුම් කරලා දෙන්න මොකද
ඒ අයටවත් මේක තේරෙනවා නම් ඒගොල්ලන්ගේ බලපෑමක් කරන්න ඕනේ තීන තීරණ ගන්න අයට කරුණාකරලා මේක දිහා බලන්න කියලා. දැන් ලංකාවේ අපි නිකන් ගමුකෝ ෆිල්ම් ටෙලිවිෂන් ඩ්‍රාමා වගේ දේවල් වලට අදාළයිනේ මේකප්. හරිද? බියුටිෂියන් ගේන HS කෝඩ් එකේම ටැක්ස් ගහලා ගෙන්නුවොත් එහෙම අපිට මේකට අදාළ දේවල් කොස්ට් එක වැඩි වෙනවා. බියුටිෂියන් කෙනෙක් ගාවට යාට ඉන්නවා ලොකු ඔඩියන්ස් එකක්, ලොකු මාකට් එකක්. අපිට එහෙම නැහැ. අපි හිතමු ලයිට් බඩු ගෙන්නනවා කවුරු හරි ලයිට් ෆිට ඔන් කරන කෙනෙක්. ෆිටිස් කරන කෙනෙක්. ඒතර අපිත් ලයිට් බඩු ගෙන්නනවා. එතකොට කැමරා ගෙන්නනවා සමහර අය බිස්නස් එකක් විදියට. අපිත් ඉක්විප්මන්ට් එක අපි ඉන්ඩස්ට්‍රි එකක් විදියට. මම කියන්නේ මේවා දිහා බැලිය යුතු. හරිද? දැන් තියටර්ස් වල පුටු. ඒක ෆිල්ම් තියටර් එකක් වෙන්න පුළුවන්, ඩ්‍රාමා තියටර් එකක් වෙන්න පුළුවන්. හරි? අපිට දැන් ඉස්සරහට තවදුරටත් මේ යන විදිහට යන්න බෑ. අපි අනිවාර්යයෙන්ම DCPත් එක්ක ඩිජිටල් ප්‍රොජෙක්ෂන් වලට යන්න ඕනේ. ඩිජිටල් ප්‍රොජෙක්ෂන් කොහොමද අපි මේ අත උඩ තියලා බොරු කියලා මේ ෆුල් පිටුවක ඇඩ් එකකුත් දාලා මේ වීරුකාරයෝ ගෙනල්ලා රටේ නායකයවත් ඉබලා ඒ සෙල්ලම් හරියන්නේ නැහැ. මේක කරන්න ඕන දේ තමයි වෙන මොකක්වත් නෙමෙයි. මේක කරන විදිහ කල්පනා කරන එක. සුෂයිද මට දැන් ඊළඟ ප්‍රශ්නය තමයි දැන් අපි සාමාන්‍ය දැන් අපේ රටේ දැන් සිනමාව ගැන කතා කරා. සිනමාව ගැන කතා කරලා මේ ගොඩක් කට්ටිය දෙම අපි සෙට් එකේ වැඩ කරන අපි ගියක් හරි හම්බ කරනවා. ඊට පස්සේ අපි ආපහු කොහොමද ජීවත් වෙන්නේ කියන ප්‍රශ්නෙට නමක් අපිට අපි ආම කැමරා ශිල්පියා. විශේෂයෙන්ම රූපායන ශිෂ්ට ගොඩක් තියෙන ප්‍රශ්නයක්. ඒ කියන්නේ රූපානීය අධ්‍යක්ෂක කෙනෙක් නිෂ්පාදකයෙක් වෙන්න පුළුවන්, කැමරා ශිල්පියෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ප්‍රවෘත්තිංශ වැඩ කරන මාධ්‍යවේදියෙක් වෙන්න මේ හැමෝටම අර ටයිටල් එක සම්බන්ධ වෘත්තීය භාවය සම්බන්ධ ප්‍රශ්නයක් තියෙනවා. මොකද අපි අර කලින් කතා කරා මේ අපි ඉන්නේ අර මේ පතල්ලා කම්කරු පනතෙන් අපි හැමෝම පාලනය වෙන්නේ. අපිට මොකක් කරන වෘත්තිමය අයිති නැහැ. උසාවි යන්න අමාරුයි. මේ වෘත්තිමය භාවය කොහොමද රූපායන ශාස්ත්‍රය සහ සිනමා ශාස්ත්‍රයට ලබා දෙන්නේ? ඇත්තටම ඔකට ස්ටාර්ට් එකක් ගත්තා. මේ හේතුව තමයි මේ මම ශ්‍රී ලංකා ටෙලි නිර්මාණ වේදිකේ සංසදයේ ලේකම්වරයා යෝජනා සිරත්තෙන් පත් වෙච්ච ඒ වගේ මේ කියන්නේ ඒ වගේ අවාසනාවන්ත තත්ත්වයන් වලට මට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. අපේ හිටපු ලේකම් සභාපතිවරයා තමයි නීතිඥ ඩග්ලස් සිරිවර්ධන මහත්මයා. එතුමාත් ඇත්තටම විශේෂයෙන්ම ටෙලිනාට්‍ය සම්මාන ටෙලිනාට්‍ය අධ්‍යක්ෂවරයෙක් සුනිල් කොස්ත මහත්මයා අපි කල්පනා කරපු එකක් තමයි යෝජනාවක් හැට ඔය ගෙනාවම අපි වුණ වෘත්තීයභාවය සකස් කරන්න කියලා. ඇත්තටම වෘත්තීයභාවය කියන්නේ ශනුක දැනුම කුසලතා අනිත් පැත්තෙන් ආකල්ප. අපිට කිසියම් ආකාරයක දැනුමක් තියෙන්න පුළුවන් සහ ක්ෂේත්‍රය තුළ කටයුතු කරලා කුසලතා වඩවගෙන තියෙන්න පුළුවන්. විශේෂයෙන්ම අපේ වගේ රටවල් වල නැත්තේ ආකල්ප. ආකල්ප කියන්නේ කොහොමද අපි මේ කාරණා තව කෙනෙක්ට හිරයක් වදවීමක් නොකර මේ සම්පූර්ණ කර්මාන්තමය කාර්යය සම්පූර්ණ කරන්නේ. ඒක සිනමා කෘතියක් වෙන්න පුළුවන්, ටෙලිවිෂන් කෘතියක් වෙන්න පුළුවන්, OTT වැඩක් වෙන්න පුළුවන්, මේ වගේ ඉන්ටර්විව් එකක් වෙන්න පුළුවන්. අපි කොහොමද එකතු වෙලා මේක අවසන් කරන්නේ? දැන් හිතන්නකෝ මට අද මූඩ් නැහැ කියලා මම කිව්වොත් එම මේ අද ෂෙඩියුල් එකේ මම හෙට හරි ෂූට් කරන්න එපා. නමුත් මට අද මූඩ් නැති වුණාම ඒ මූඩ් නැතිවීම නිසා නිෂ්පාදකරයා ගන්න මේ අලාභය ගැන මගේ මනසට එන්න එපා. හරි. එතකොට මේ ගැන කල්පනා කළා අපි කල්පනා විශේෂයෙන්ම හිතුවා අපි දැන් ශ්‍රී නාට්‍ය ක්ෂේත්‍ර සම්බන්ධයෙන් මේ ටෙලිවිෂන් නිර්මාණය වෙලා තියෙන ඒකේ පූර්ණ සමාජිකයන් වෙන්නේ ටෙලි නාට්‍ය අධ්‍යක්ෂකවරු, තිර රචකයන් සහ නිෂ්පාදකවරු. එතකොට ටෙලිවිෂන් විසින් කල්පනා කරා විශේෂයෙන්ම 1983 ඉඳලා 1999 වෙනකන් 99 වෙනකන් වැඩ කරපු ඒ සියලු දෙනාගෙන් අපි කැඳවන්න ආයුධම් පත්‍ර විශේෂයෙන්ම ඒ අයට NVQ level 5 ඩිප්ලෝමා එකක් ලබා දෙනවා. මේ සමහරව ආචාර්ය උපාධි තියෙනවා, මහාචාර්යවරු සමහර අයට ඩිප්ලෝමාස් තිබ්බා, සමහරට ෆොරින් එක්ස්පීරියන්ස් තිබ්බා. දැන් සමහර අය ගත්තොත් එම තමන්ගේ ගෙදර තියෙන මේ දොරටත් උහුල ගෑනවට නවත්තලා තියෙන සම්මාන වලින්. ඒ වගේ කීර්තිමත් අය හිටියා. හැබැයි අපි කල්පනා කරා අපි කොහොමද මේක ඔබ කියනවා වගේ මේ ටෙලිවිෂන් ක්ෂේත්‍රෙට මුලින්ම ගේන්නේ. සිනමාවට කලින් ටෙලිවිෂන් ක්ෂේත්‍රෙට මුලින්ම ගේන්නේ. මොකද අපි ඒක ටෙලි නාට්‍ය කියන තුල අපිට වැඩ කරන්න පහසුකමක් තිබුණ නිසා. එතකොට ඒ සඳහා ඇත්තට මේ ආපු ආයුධම් පත්‍ර වලින් 18 දෙනෙක් සම්මානෙට මේ ඩිප්ලෝමා සම්මානෙට පාත්‍ර වුණා. ප්‍රධාන උත්සවයක් තිබ්බා. මේක කරේ අපි এডুকেෂන් කමිෂන් එකත්. ඒ කියන්නේ වෘත්තීය හා තෘතීය අධ්‍යාපන කොමිසම. ඒ කියන්නේ UGC එක තියෙන්නේ මේ අපේ SLTV සිස්ටම් එකේ, ඒ වගේ NVQ සිස්ටම් එකට තියෙන්නේ TVEC එක. ඒක සභාපතිවරයාත් එක්ක එකතු වෙලා අපිට පුළුවන්කම හම්බුණා එයාගේ දැනුම ඒගොල්ලන්ගේ මැචුවර් කැන්ඩිඩේට් කෙනෙක් විදිහට සලකලා ඒගොල්ලන්ගේ ඉන්ටර්විව් කරලා ඒගොල්ලෝ ගෙන අප පෝර්ට්ෆෝලියෝස් ප්‍රොඩියුස් කරලා ඒ අනුව එයාට ඒ ප්‍රදානය කරන්න. ඒකෙන් බලාපොරොත්තුනේ ඇත්තටම ඊළඟ පරම්පරාවක් විදියට ඉන් පසු කණ්ඩායම් එද්දී දවසක මමත් NVQ qualified ඔයත් NVQ qualified. එතකොට අපිත් එක්ක වාඩි වෙන ඊළඟ කෙනත් NVQ qualified වෙන්න මෙපා.
හරිද? ඔය සුසුම හදාගන්න. හදාගන්න. එතකොට කාලාන්තරයක් ගියාම මේක මිනිමම් ක්වොලිෆිකේෂන් බවට පත් වෙනවා. ඒ කියන්නේ අවම අධ්‍යාපන සුසුකමක් තියෙනවා. අවම මේ පරිචයක් නැත්නම් අත්දැකීම් වල සුසුකමක් තියෙනවා. අවම වෘත්තීය වේදීත්වයක් තියෙනවා. අනිත් පැත්තෙන් ගත්තම මේ දේවල් වලින් හැදෙනකොට ඉබේම අර ආකල්ප වලින් ගොඩනැගිච්ච මිනිහෙක් හැදෙනවා. මිනිහෙක් හෝ ගෑණියෙක් හැදෙනවා. එතකොට මේක ඔබ කියන විදිහට හරි වැදගත් ඉන්ඩස්ට්‍රි එකක්. මොකද මේ ෂූට් එකකට ගියාට පස්සේ අපි ඇත්තටම දැන් එන්නේ අර සින්දුවගේ මූදියම් මසුන් මරන්න කියලා. ඔය යන මිනිස්සුන්ට කොච්චර දේවල් හම්බ වෙනවද? ඒගොල්ලෝ අරන් එන්නේ මාළු ටික විතරයිනේ. නේද? දුක් කරදර වැස්සට තෙමිච්ච ඒවා ගිය කිදුරෙත් හම්බ වෙනද ඒවා දාලාගෙන නැහැ. ඒවා අරන් එන්නේ නැහනේ. ඒවා දාලා මාළු ටික අරන් එන්නේ. එතකොට අපි ෂූට් එකකට ගියාම අපිට පුළුවන්කම තියෙනුනේ රූප ටිකයි ශබ්ද ටිකයි අරන් එන්නනේ. හොඳයි. අධ්‍යක්ෂවරයාගේ මනසේ මැවිච්ච දිවචනේ විසින් යෝජනා කරන ලද රූප රාම ටික අරන් එන්නේ. ඒ වගේම සංස්කරණයත් ඒ වගේ. අද වෙන සංස්කරණය කියන්නේ අර හැමෝම දන්න විදිහට රූප මේ කපනවා කරනවා කියන එක නෙමෙයි. ඒක අද වර්ණ සංයෝජනයේට DCP එකට ගොඩනැගීම දක්වා ලොකු ප්‍රොසෙස් එකක්. එතකොට මේ හැමතැනම වැඩ කරන්න ඕනේ ඇටිටියුඩ්ස් වලින් සමාන මිනිස්සුනේ. අන්න වෘත්තීයභාවය එනවා. වෘත්තීයභාවයත් එක්ක ඊළඟට අනිවාර්යයෙන්ම බැඳෙනවා කර්මාන්තය. ඉන්ඩස්ට්‍රි එක. දැන් මට මතකයි ඒ කියන්නේ මම මේ අර චිත්‍රපටි හදන්නේ නැතුව ටෙලි නාට්‍ය හදන්න නැතුව විශ්වවිද්‍යාල උගන්වන්න ඉන්නේ ඇයි කියලා මගේ යාළු මිත්‍රයෝ අහනවා. අත්‍තරම වෙලා තියෙනවා ඔය වෘත්තීය වැඩ කරන නිසා තමයි කරන්න බැලලා තියෙනවා. ඔය ෆිල්ම් වල වෘත්තීය වේදින වල පෙනී සිටිනවා ටෙලිවිෂන් වෘත්තීය වේදින පෙනීට මොකද කාරණේ. එතකොට මේ මම එක සැරයක් මමත් ඒක මූලික වුණා. අපි විශාල කණ්ඩායමක් එකතු වෙලා අපි යෝජනා කරා කර්මාන්තය සම්බන්ධයෙන් තියෙන ආයතන වලට කරුණාකරලා මේ සිනමා මාධ්‍ය ටෙලිවිෂන් මාධ්‍ය කර්මාන්තයක්සේ පිළිගන්න කියලා. ඒගොල්ලෝ අපිට දීපු ප්‍රතිචාරය තමයි ඒ තමයි දුකදායක කාරණේ කර්මාන්ත කියන්නේ ටැන්ජිබල්. ඒ කියන්නේ මේ ෂර්ට් වගේ අල්ලන්න පුළුවන් නේ ෆෝන් එක වගේ අල්ලන්න පුළුවන් රිස්ට් වොච් එක වගේ අල්ලන්න පුළුවන්. ඒක ඉන්ටැන්ජිබල් දේවල් කර්මාන්ත නෙමෙයි. මම දන්නේ ඒගොල්ලෝ හිතන හැටිද නැත්නම් ඒගොල්ලෝ හිතන්න පුරුදු කරලා තියෙන හැටිද නැත්නම් සමහර වෙලාවට හිතන හැටිද නැත්නම් එහෙම හිතුවොත් අපි ෂේප්ද නේද මොන කරදරයක්ද එහෙමත් වෙන්න පුළුවන් නේද දැන් සමහරලාට අපි හැමක් කිව්වම මොන කරදරයක්ද මේක කියලා කල්පනා කරන්න පුළුවන් මගේ නේද ඒතර ඒගොල්ලෝ අපිට දී ප්‍රතිචාරය තමයි ටැන්ජිබල් දේවල් විතරයි කර්මාන්ත ඒතර ඉන්ටැන්ජිබල් හැබැයි ශානක බොරු කියන්න ඕනේ නැහැ ඔයත් මේක කියවන කරන කෙනෙක් නිසා මම මේක ඔයාලට කියන කෙනෙක් තේරුමක් නැහැ මේක ප්‍රේක්ෂකයන්ට වැදගත් වෙන්නේ ලෝකයේ තියෙනවා ක්‍රියේටිව් ඉන්ඩස්ට්‍රීස් නැත්නම් නිර්මාණාත්මක කර්මාන්ත ලෝකයේ තියෙනවා ඊස්තටික් ඉන්ඩස්ට්‍රීස් එහෙම නැත්නම් සෞන්දර්යාත්මක කර්මාන්ත ලෝකයේ තියෙනවා කල්චරල් ඉන්ඩස්ට්‍රීස් ඒක සංස්කෘතික කර්මාන්ත. ඒතකොට මෙහෙම ගත්තම ඒවා කර්මාන්ත. ඒතකොට ඒවයි නියැලෙන්නේ ශිල්පී. දැන් ලෝකේ කොහෙවත් නැහැනේ ෆිල්ම් ඩිරෙක්ටර්ස් ඇසෝසියේෂන් ෆිල්ම් ඩිරෙක්ටර්ස් සොසයිටි කියලා නැහැනේ තියෙන්නේ ෆිල්ම් ඩිරෙක්ටර්ස් ගිල්ඩ්. ඒ කියන්නේ ඒගොල්ලෝ කිසියම් ශ්‍රේණියක්. ඒගොල්ලෝ කිසියම් ශ්‍රේණියක්. ඒගොල්ලෝ තරහ වෙන්න එපා මේක මම තේරුම් ගන්න. අපි කිසියම් කුලයක්. ඒ කියන්නේ නිෂ්පාදකවරුන්ගේ කුලය, අධ්‍යක්ෂකවරුන්ගේ කුලය, කැමරා අධ්‍යක්ෂකවරුන්ගේ කුලය. අපිට කුලයක්, අපි ශ්‍රේණියක්. ඒතකොට අපිට තියෙන ගිල්ඩ් එකක්. මේ සංගම් මේ සමිති සම්මේලන එහෙම නැහැනේ. එහෙම නැහැනේ ඒක පොඩි වෙන එකක් නේ. එතකොට එහෙම වෙනකොට මේක ඉබේම හැදෙනවා ඇටිටියුඩල් චේන්ජ් එක. අනිත් පැත්තෙන් කර්මාන්තයක් වුණාම තියෙන අපි කියමුකෝ කර්මාන්තය කියන්නේ මොකද්ද කියලා. කර්මාන්තයක ඉන්න පුළුවන් විතර වෘත්තීය වේදිනේ විතරයිනේ. අනිත් පැත්තෙන් වෘත්තීය වේදියෙක් වෙන්න ඔහු ඇය කාලාන්තරයක් තිස්සේ මේකට කරලාද දායකත්වයක් තියෙන්න එපා. හරිද? ඒ වගේම අලුතෙන් ආපු කෙනෙක්ටත් ඒ වෘත්තීයභාවය ලැබීම සඳහා තියෙන පාත් එකක් හැදිලා තියෙනවනේ. ඔය කියන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් එimhe දැන් කර්මාන්තයක් වුණාම හරි වෙනත් කර්මාන්තයක් නිකන් හිතමුකෝ අපි කියමුකෝ මේක අපි මේ අයිටම්ස් ලංකාවට ගෙන්නන්න ඕනේ. හැබැයි බියුටිෂියන්ස් වලට ගේනකොට ඒක වෙන HS කෝඩ් එකක් විය යුතුයි. අපේ ඉන්ඩස්ට්‍රීස් වලට වෙන HS කෝඩ් එකක් වෙන්න ඕනේ බදු සහනත් එක්ක. මොකද පොඩි ඉන්ඩස්ට්‍රියක් අපි තාම. මම මේ කතා කරන්නේ ෆිල්ම් එක, ටෙලිවිෂන් එක, ඩ්‍රාමා තුනම ගැන හිතලා. හරි? අනිත් පැත්තේ හිතනකොට ලයිට්ස්. හරිද? වෙන කෙනෙක් අපි කියමු එන්ටර්ටේන්මන්ට් වලට හරි නැත්නම් වෙන ලයිට් ෆිටින්ග්ස් වලට හරි දේවල් ගෙන්නන්න පුළුවන්. නමුත් ඒ ගේන්නේ ක්‍රියේටිව් පර්පස් වලට. ඒතර අපි කියමු තියටර්ස් වලට මේ තියෙන සමහර තියටර්ස් වල පුටු වල වාඩි වෙන්න බෑ. ඒක පුටු ගෙන්නන්න ඕනේ. අනික ඩිජිටල් ප්‍රක්ෂේපණය. මේ ඩිජිටල් ප්‍රොජෙක්ෂන්ස්. මේ හැම දෙයක්ම කිසියම් ආකාරයකින් අර තියෙන තත්වයන් තුලම බාධාවට ලක් කරමින් ඒවාට බදු ඉදිරිපත් කරමින් ඒවා දුර්වල කරනවා වෙනුවට මේව ගොඩනගන්න නම් මේ වෙනම අනන්‍යතා සහිතව මේව කර්මාන්තයකට බිහි වෙන්න ඕනේ. ඒ වීම සඳහා වෘත්තීයභාවය ඉතාම වැදගත්. මම ඔය ප්‍රශ්නත් ගත්ත බොහොම විසුදු හොඳ ප්‍රශ්නයක් අද අපි කතා කරා. මම දන්නේ ඒක අපේ කර්මාන්තර අපේ අනාගත අපේ නිර්මාණ ශාස්ත්‍රයට තවත් වැදගත් වෙන දේවල්. වැඩසටහන අවසන් කරන්න මම හිතුවා ශිනසෙන් අහන්න මේ අර අපි කලිනුත් කිව්වා මේ දැන් ආදරණීය වස්සාන වගේ රොමෑන්ස් දේවල් කරපු කෙනෙක්. ඒ වගේ වාගේ කියන්නේ කරපු නිර්මාණ කර මේ මොනවද කියන ගොඩාක් කියන්න ඕනේ නැහැ. ඒක ගොඩාක් දන්න නිසා ඒ හැමදාම අපි ආදරය කරනවා. ආදරණීය වස්සානට ආදරය කරනවා වගේම ඒ හැම එකෙම මේ තිබේ අර තාරුණ්‍යත් එක්ක අමුතු ගැළපීමක් තිබෙනවා. තාරුණ්‍ය ගැන අමුතු අපිට ලස්සනක් මවලා පෙන්නනවා. පුරවැසියෙක් විදිහට මම අහන්නේ අද මේ රටේ
ඒ තාරුණ්‍යයට නැත්නම් මේ රට ඊළඟ බාරගන්න ඔබගේ මගේ දරුවොත් එක්ක ඊළඟ තාරුණ්‍ය පුරවැසියෙක් විදිහට ඔබ මේ සමාජයේ මේ රටට අවසන් මේ ලෝකෙට මොකද බලාපොරොත්තු මම නම් කියන්නේ මේ රට පුළුවන් තරම් ආදරය කරන්න කියලා. මම හිතන්නේ අපේ කලින් පරම්පරාවට පුරුදු කරේ ඒකයි. ඒව දිහා විවේචනාත්මකව බලන්න ඕනේ. මොකද ඇත්තටම ක්‍රිටිකල් තින්කින් ඕනේ. ඇනලිටිකල් තින්කින් ඕනේ. ඒක ඕනේ. ඕනම දෙයක් කියන පළට බාර ගන්න කියලා නෙවෙයි. සම්ප්‍රදායට ගෞරව කරමු. ගතානුගතිකත්වයට නෙමෙයි. ප්‍රශ්න කරමු. ප්‍රශ්න තුල ප්‍රශ්න කරමු. ඒ දේවල් නැවත නැවතත් ආයි සාකච්ඡා කරමු. විශේෂයෙන් බලපෑම් කරමු. ඒකන බලපෑම තමන්ගේ එහා පැත්තේ ඉන්න මේ වෙනත් දේශපාලන පාක්ෂිකයා වෛරකාරී කරගන්නවා වෙනුවට අපිට තීන්දුව අපි වෙනින් තීන්දුව ගන්න. ඒ තීන්දුව ගන්න තැන්වල ඉන්න පිරිස් වලට බලපෑමක් කරන කණ්ඩායමක් බවට පත් වෙ යුතුයි. විශේෂයෙන්ම මම හිතන්නේ තරුණයින් සතුව ලොකු වගකීමක් තියෙනවා. මම හිතනවා එක එක යුගවල එක එක තරුණයන් ඒ වගකීම් සඳහා කැප වුණා කියලා. මම හිතනවා මෑත ආසන්නයේත් එහෙම කැපකිරීමක් තරුණයන් කරා. මෙන්න අනාගත තරුණයන්ට ඒ කැපකිරීම කරන්න වෙයි. මොකද රටක් අයිති ඇත්තටම තරුණයින්. හේතුව තමයි තරුණයන්ගේ බලාපොරොත්තු අපේක්ෂා කියන දේවල් තමයි රටක හෙට දවස. ඉතින් මේ මට්ටමින් බැලුවම තරුණ හිත් තියෙන වැඩිමහල් මිනිහෙකුට තරුණ හිත් තියෙන තරුණක බවට හිතන්න පුළුවන් විශේෂයෙන්ම තරුණත් එක්ක වැඩ කරන්න පුළුවන් තරුණයෝ මෙතන ඕන කරලා තියෙනවා. ඒ වගේම විශේෂයෙන්ම ලංකාවේ තරුණයන්ගෙන් ඉල්ලන්න තියෙන එක දෙයක් තියෙනවා. කරුණාකරලා දේශපාලනය කියන්නේ පාටි පොලිටික්ස් කියලා හිතන්න එපා. දේශපාලනය කියන්නේ ඔබේ පාම් පෙත්තේ ඔබේ බටර් පිහියේ ඔබ යන ඌබර් එකේ නැත්නම් පික්නික් වල විතරන සල්ලි වලක් දේශපාලනේ තියෙනවා. විශේෂයෙන්ම තමන්ගේ දෙමාපියෝ මේ කරන්නේ විශාල කැපකිරීමක්. මොකද මේ ඒ දෙමාපියෝ ජීවත් වෙන්නේ කලින් ජීවත් වෙච්ච තත්වයක නෙමෙයි නව සාමාන්‍ය තත්වයක. උන් විශාල වශයෙන් කැප කරනවා තමන්ගේ දේවල් දරුවන් වෙනුවෙන්. ඒක නිසා ඔවුන්ගේ බලාපොරොත්තු ඉටු කරන අනිවාර්යයෙන් මේ රට කිසියම් දවසක සංවර්ධනය වූ රටක් බවට පත් කරන්න පුළුවන් කියන තැන ක්ලියන්න පුළුවන් ජාති රටක් බවට පත් කරන්න පුළුවන් තරුණ පරම්පරාවක් ගැන මගේ තුල බලාපොරොත්තුවක් තියෙනවා. අපේ පරම්පරාව ඊළඟ පරම්පරාව රචනාව ලියයි සංවර්ධිත රටක් කියලා. බොහොම ස්තුතියි සිනේෂයි අද දවසේ අපිත් එක්ක කාලය වෙන් කරාට මචං අඩස්ථානය බොහොම ඉඩ ලබා දුන්නාට බොහොම ස්තුතියි. අපි අද දවසේ මචං අඩස්ථාන අපේ ආරාධිතය නැත්නම් අපේ මචං උනේ ආචාර්ය සිනස් දිසානායක බණ්ඩාර. ඉතින් අපි ස්තුතිවන්ත වෙනවා ඌට දවසේ අපිත් එක්ක කාලය වෙන් කරලා අපි වෙනස් මාතෘකාවක ගොඩාක් කරුණු කාරණාද අපි දැන කියාගත්තා. ලබන සතියේත් රෑ 10ට සුප්‍රීම ටීවී TNL සහ චතම ස්ට්‍රීට් තුලින් හමු වෙන බලාපොරොත්තු වෙන සමගන්න ඔබ සැමට සුබ රාත්‍රියක්.